අයිබෝවන් ජයන් ජයම වේවා වාසනාව වේවා දුවේ පුතේ ඔබ සියලු දෙනාටම අධ්‍යාපන අමාත්‍යාංශයේ පූර්ණ අධීක්ෂණය මෙහෙයවීම සංවිධාන දායකත්ව නායකත්වය සමග 100% ඔබව බලගන්වන 100% ඔබව සූදානම් කරවන නෙස්ටමෝල්ට් බලගැන්වීමෙන් අද පටන් ආරම්භ වන ඔන්ලයින් 20 උසස් පෙළ සඳහා ඔබ සූදානම් කරවන සම්මන්ත්‍රණ මාලාවේ ආරම්භක සම්මන්ත්‍රණයටයි ඔබ අප සියලු දෙනා දැන් මේ එකතු වී සිටින්නේ. ගුණවත් නැනවත් සෞඛ්‍යවත් පිරිසක් දුවේ පුතේ රටක සංවර්ධනයට අවශ්‍යයි. ඔබ අපේ අනාගතය, ඔබ රටේ ජවය, ඔබ අපේ රටේ බලය, ඔබ තමයි රටම බලගන්වන පරපුර. එනිසා ඔබව 100% සූදානම් කිරීම පුරවැසියන් හැටියට අප කාගේත් වගකීම. රාජ්‍ය ආයතනවල පෞද්ගලික ආයතනවල වගකීම. ඒ වගකීම ඉටු කරමින් 100% මෙදා 20 උසස් පෙළ සඳහා ඔබව සූදානම් කිරීමේ වගකීම අධ්‍යාපන අමාත්‍යාංශය සමග අත්වැල් බැඳගෙන 100% ඔබව සූදානම් කරවන නෙස්ටමෝල්ට් සූදානම් ඒ යුතුයකම ඉටු කරන්නට. ඔබට මතක ඇති පසුගිය වසරේ නෙස්ටමෝල්ට් බුද්ධි ප්‍රබෝධය හරහා ඔබට ලබා දුන් පොරොන්දුව. ඒ පොරොන්දුව ඉටු කරමින් මේ අවුරුද්දේ අපට හමු වුණු අපට මුණ දෙන්නට සිදු වුණු අනපේක්ෂිත අභියෝගය කොරෝනා වෛරස තත්ත්වය වසංගත තත්ත්වයක් එක්කලා අපට මේ විදිහට දුරස්තව ඔන්ලයින් ක්‍රමයට සම්මන්ත්‍රණ මාලාවක් කරන්නට සිදු වුණා. ඒ අපි 100% සාර්ථකව ඉටු කරන්නටයි සූදානම් වෙන්නේ. සමහර වෙලාවට විෂය කරුණු මගහැරුණු නිසා, පුනරීක්ෂණ අතහැරුණු නිසා, පාඩම් කරගෙන යන්නට අවශ්‍ය මානසික පරිසරය නොතිබුණු නිසා ඔබ යම් ආකාරයක පසුගාමී ස්වභාවයක් තිබෙනවා නම් එය මගහැර 100%ක්ම ඉදිරි දිනවලදී ඔබට විභාගය සඳහා සූදානම් කිරීමට අධ්‍යාපන අමාත්‍යාංශය ඔබට තිළින කරන මේ ඔන්ලයින් සම්මන්ත්‍රණ මාලාව හරහා කෙරෙන ආදර්ශ ප්‍රශ්නවලදී ප්‍රශ්න පත්‍රවලදී හැකිවේ යයි අපට තද බල විශ්වාසයක් තියෙනවා. ආරාධනා කරන ඔබ විතරක් නෙවෙයි ඉදිරි දින කීපය තුළ නැත්නම් ඉදිරියේදී මේ සැප්තැම්බර් අවසානය දක්වා අප සමග එකතු වෙන්න ඔන්ලයින් ක්‍රමයට ඔබේ මිතුරියන්ට පවා මේ පණිවිඩය sannivedanaya කරන්නට කියලා ආදරෙන් ඔබෙන් ඉල්ලා සිටිනවා. එහෙමනම් අද සම්මන්ත්‍රණයෙන් උපමාව ආරම්භ කරන්න සූදානම් වන්නේ පැය දෙකක් පුරා අප ඔබට මේ විදිහට ඔන්ලයින් සම්මන්ත්‍රණය සමග සම්බන්ධ වෙන්න ඉඩකඩ ලබා දෙනවා. ඒ වගේම ඔබට යම් ගැටලුවක් තිබෙනවා නම් ඔබට පුළුවන් මෙසේජ් කරන්න. ඒ සඳහා තිබෙන ඉඩකඩ අප ඔබට ලබා දීලා තියෙනවා. ඒ වයින් තෝරා ගන්නා ලද ප්‍රශ්න කීපයක් අප මේ සම්මන්ත්‍රණය අතරතුර සාකච්ඡා කරන්නට බලාපොරොත්තු වෙනවා. ඔබට දුවේ පුතේ උපකාරක පන්තිවලදී මුණ නොගැසෙන මෙරටේ මේ සංයුක්ත ගණිතය කියන ඔබ හදාරන විෂය පිළිබඳව ප්‍රාමාණික විද්වතෙක් අද මේ සම්මන්ත්‍රණය හරහා ඔබට මුණගස්වන්නට සූදානම් වෙනවා. ඒ වගේම අපේ රටේ ප්‍රකට ජාතික පාසලක මේ විෂය සම්බන්ධයෙන් ඉතාම අත්දැකීම් ඇති තරුණ ගුරුවරයෙක්ද එක් කරන්නටයි අප බලාපොරොත්තු වෙන්නේ. එහෙමනම් 100% ඔබ සූදානම් කරවන අධ්‍යාපන අමාත්‍යාංශය ඔබ හමුවට පමුණුවන නෙස්ටමෝල්ට් බලගන්වන මේ සම්මන්ත්‍රණ මාලාවේ අද සම්මන්ත්‍රණයට එකතු වන්නේ රුහුණු විශ්වවිද්‍යාලයේ ගණිත අධ්‍යනාංශයේ හිටපු අංශාධිපති ජ්‍යෙෂ්ඨ කතිකාචාර්ය ආචාර්ය අජිත් මෙල් ආචාර්යතුමන්. අයිබෝන් ආචාර්යතුමා. ඒ වගේම එතුමා පිළිබඳව සඳහන් කරනවා නම් දුවේ පුතේ ඇමරිකාවෙන් ලත් ආචාර්ය උපාධියක් සමග මේ විෂය ශාස්ත්‍රයේ විවිධ විෂය ධාරාවන් පිළිබඳව උපාධි 3ක් ඇමරිකාවෙන් ලබාගෙන ඊට අමතරව ඇමරිකාවේ විශ්වවිද්‍යාලවල පවා තමන්ගේ මේ හැකියාව තමන්ගේ ප්‍රාමාණික දැනුම දරුවන්ට බෙදා දුන් ආචාර්යවරයෙක් විදිහට එතුමා පිළිබඳව සඳහන් කරන්නට පුළුවන්. මම කැමතියි ඊළඟ සම්පත්දායකයත් හඳුන්වලා දෙන්නට කොළඹ රාජකීය විද්‍යාලයේ ආචාර්ය ශර්ලි තිත්තවැල්ල මහත්මයාත් අප සමග අත්වැල් බැඳගෙන ඉන්නවා. අප ආරාධනා කරමු ඔබට 100% ඔබ සූදානම් කරන මේ ඔන්ලයින් සම්මන්ත්‍රණ මාලාව දැන් ආරම්භ කරන්නට. සුබ උදෑසන සන්ධ්‍යාවක් වේවා කියලා මුලින්ම ප්‍රාර්ථනා කරන පුතාලා දුවලට. ඉතින් මුලින්ම ස්තුතිවන්ත වෙනවා මේ අවස්ථාව අපිට ලබා දීම සම්බන්ධයෙන් අධ්‍යාපන අමාත්‍යාංශය සහ නෙස්ටමෝල් ආයතනයට. ඉතින් මම හිතනවා පුතාලා දුවලා දැන් මේ වෙනකොට වැඩ කරලා තියෙන්නේ හොඳ දැනුමක් ඇති. ඒකෙන්ද මම PO පේපර් එකේ කියන්නේ බීජගණිතය පළවෙනි පේපර් එකේ කොටස් කීපයක් තෝරගෙන තියෙනවා පුතාලත් එක්ක කතා කරන්න දුලත් එක්ක කතා කරන්න. ඉතින් මම හිතනවා මම උත්සාහ කරනවා බීජගණිතේ වෘද්ධය
සරල රේඛාව වගේ කොටස් වල ගණන් කීපයක් තෝරගෙන පුතාලත් එක්ක ඒ ගණන් සාකච්ඡා කරන්න. අපි බලමු ඒවා සාකච්ඡා කරනකොට කිසියම් වූ සංකල්පවල අවශ්‍යතාවයක් තිබුණොත් මම ඒ කොටසුත් පුතලට කියලා දෙන්න. ඉතින් අපි බලමු මම මුලින්ම තෝරගන්නවා ඛණ්ඩාංක ජ්‍යාමිතියේ එන මම හිතන්නේ විෂය නිර්දේශයට අලුතෙන් ඇතුළත් කරලා තියෙන පරාවලය, ඉලිප්සය සහ බහුවලය වගේ කොටස් වල ගැටලුවක් අරගෙන ඒක කියලා දීලා පුතාලට අපි බලමු එකෙන් කොහොමද සංකල්ප ටික ඉගෙන ගන්න කියලා. අපි බලමු පළවෙනි ගාන විදියට අධ්‍යාපන අමාත්‍යාංශයෙන් නිකුත් කරලා තියෙන කියන්නේ මොඩල් පේපර්ස් වගේක් දීලා තිනවා. ඒකේ තියෙනවා ඉලිප්සේ ගානක්. අපි බලමු ඒක කොහොමද මුලින්ම සාකච්ඡා කරන්න කියලා. පස්වෙනි ගාන මේකේ තියෙන. ඒකේ පුතේ දුවෙන් මෙහෙම කියනවා. ලක්ෂයක් දීලා තියෙනවා P කියලා. ඒකේ ඛණ්ඩාංක දීලා තියෙන ඕගොල්ලොන්ට 4යි cos θ 3යි sin θ කියලා. ඛණ්ඩාංක P කියන ලක්ෂයේ ඛණ්ඩාංක දීලා තියෙන x ඛණ්ඩාංකය තියෙනවා 4යි cos θ y ඛණ්ඩාංකය තියෙනවා 3යි sin θ කියලා. ඉලිප්සේ සමීකරණය දීලා තියෙනවා x වර්ගය බෙදීම 16 y වර්ගය බෙදීම 9 සමාන 1යි කියලා. ඉතින් මේ ගානේ අහන්නේ මේ ඉලිප්සයට අඳින මේ ලක්ෂයේදී ඉලිප්සයට අඳින ස්පර්ශකයේ සමීකරණය හොයන්න කියලා. ස්පර්ශකයේ සමීකරණය හොයන්න කියලා. බලමු ඉස්සෙල්ලම මේ සමීකරණය දිහා. මේ සමීකරණයේ තියෙන x වර්ගයේ බෙදීම 16. එකතු කිරීම y වර්ගයේ බෙදීම 9 සමාන 1 කියලා. අපි සාමාන්‍යයෙන් ඉලිප්සේ සමීකරණය සාධාරණ වශයෙන් අපි ලියනවා x වර්ගයේ බෙදීම a වර්ගය ධන y වර්ගයේ බෙදීම b වර්ගය සමාන 1යි කියලා. මේකේ a කියන එක b ට වඩා විශාලයි නම් අපි මේ ඉලිප්සේ අඳිනවා මෙන්න මේ හැඩයෙන්. මේ හැඩයෙන් අඳිනවා. එතකොට වෙන්නේ මූල ලක්ෂයේ ඉඳන් මෙතෙන්ට තියෙන දුර තමයි a කියලා කියන්නේ. මේ පැත්ත ඔයගොල්ලන්ට පේනවා මේක සමමිතිකයි. y අක්ෂය වටා මේ දුරත් a. ඊට පස්සේ b කියලා කියන්නේ මෙන්න මේ උසට. ඒ වගේම මේකත් b. අපි මේකට කියන මහා අක්ෂය කියලා, මේකට කියනවා සුළු අක්ෂය කියලා. ඒතර ඉලිප්සය මත ලක්ෂයක් දීලා තියෙනවා p කියලා. හරි? ඒතර ඔගෙන් අහන්නේ මෙන්න ඉලිප්සයට මේ ලක්ෂයේදී අඳින ස්පර්ශකයේ සමීකරණය හොයන්න කියලා. මේ ලක්ෂයේදී ඉලිප්සයට අඳින ස්පර්ශකයේ සමීකරණය හොයන්න කියලා තමයි කියන්නේ. දැන් පුතාලා දූලා දන්නවා ස්පර්ශකයේ සමීකරණය හොයන්න මුලින්ම මේකේ අනුක්‍රමණය හොයා ගන්න ඕන. ඒතර පුතාලා දූලා දන්නවා සමීකරණය දීලා තියෙනවා නම් අනුක්‍රමණය හොයන්න මේක x විශයෙන් අවකලනය කරන්න ඕනේ කියලා. ඒතර සමීකරණය දීලා තියෙනවා අපිට x වර්ගය බෙදීම 16 එකතු කිරීම y වර්ගය බෙදීම 9 සමාන 1යි කියලා. එතකොට ස්පර්ශකයේ සමීකරණය හොයන්න මුලින්ම අනුක්‍රමණය හොයා ගන්න ඕන. ස්ලෝප් එක කියලා කියනවා අපි. ස්ලෝප් එක හොයා ගන්න ඕන. ඒකට අපි මේක x විශයෙන් අවකලනය කරන්න ඕන. දැන් x වර්ගය x විශයෙන් අවකලනය කරාම ඔයගොල්ලෝ දන්නවා මේක 2x බෙදීම මේ කොන්ස්ටන්ට් එකක් ඒක 16යි. ඊට පස්සේ තියෙන එක බෙදීම 9 කියන්නේ නියතයක්. ඔයගොල්ලෝ දන්නවා y වර්ගය එකපාරට බෑ x වලින් අවකලනය කරන්න. එහෙනම් මේක මුලින්ම y වලින් අවකලනය කරලා y x වලින් අවකලනය කරන්න ඕනේ. ඒකෙන්ද මුලින්ම y වර්ගය y වලින් අවකලනය කරාම 2y කියලා එනවා. ඊට පස්සේ y කියන එක x වලින් අවකලනය කරන්න ඕනේ. ඒක එනවා dy over dx කියලා. dy over dx කියලා. පැහැදිලිද? x වර්ගය අවකලනය කරන්න පුළුවන්. ඒක 2x. ඊට පස්සේ තියෙනවා බෙදීම 16. එකතු කරනවා y වර්ගය y වලින් අවකලනය කරනවා 2y බෙදීම 9 තියෙනවා. y x විශයෙන් අවකලනය කරාම එනවා dy over dx කියලා. එතකොට මේ පැත්තේ තියෙන්නේ නියතයක්. නියතය අවකලනය කරාම බිඳුවයි. හරි? ඊට පස්සේ මොකද කරන්න පුළුවන්? මොකද පේනවා මේකේ දෙක තියෙනවා. ඒ දෙකට දෙක අයින් කරලා දාන්න පුළුවන්. බලන්න මොකද වෙන්නේ කියලා මේක සුළු කරාම. මෙතනින් එනවා x බෙදීම 16යි y බෙදීම 9යි then
dy over dx equal බිඳුව. සමාන බිඳුව. දැන් මේ සමීකරණයෙන් හොයාගන්න ඕනේ dy over dx කියන එක. ඒතර බලන්න මේ ටර්ම් එක පුළුවන් ඔයගොල්ලන්ට දකුණු අත පැත්තට ගන්න. එතකොට එනවා x බෙදීම 16 සමානයි ඍණ y බෙදීම 9යි dy over dx. දැන් පුළුවන් බොහොම ලේසියෙන් dy over dx හොයාගන්න. මොකක්ද දෙන්නේ dy over dx? සුළු කරොත් එනවා dy over dx equal ඔයගොල්ලෝ මේක 9න් මේ පැත්ත වැඩි කළා y වලින් බෙදන්න ඕනේ ලකුණුත් වැඩි කරන්න. එතකොට එනවා 9යි x බෙදීම 16යි y ලකුණින් වැඩි කරාම මේක ඍණ වෙනවා. පැහැදිලිනේ? සමීකරණය දීලා තියෙනවා x විශේෂයෙන් අවකලනය කරන්න ඕනේ. ඒතර සමීකරණය සුළු කරාම අවකලන සංගුණකය හොයාගන්න පුළුවන් dy over dx සමානයි නෙගටිව් ඍණ 9x බෙදීම 16යි y කියලා. දැන් අපිට ඕනේ ඉලිප්සයට ස්පර්ශකයක් අඳින්න p ලක්ෂයේදී. මොකද කරන්න ඕනේ? ඒතර dy over dx කියන එක ඔයගොල්ලෝ අගයන්න ඕනේ දීලා තියෙන ඛණ්ඩාංක ආදේශ කරලා. මේවා තමයි ඛණ්ඩාංක දෙක. ඒතර මේ ඛණ්ඩාංක දෙක ආදේශ කරලා මේ ලක්ෂයේදී අනුක්‍රමණය හොයාගන්න ඕනේ. බලන්න උත්සාහ කළා මේක ආදේශ කළා බලන්න මොකද්ද එන්නේ කියලා dy over dx මේ p ලක්ෂයේදී. එතකොට මම දැන් මේකට ආදේශ කරනවා dy over dx අගයන්න ඕනේ x සමානයි 4යි cosine theta cos theta and y සමානයි 3යි sin theta කියලා ආදේශ කරන්න. දැන් දකුණු අත පැත්ත තියෙනවා ඍණ 9 බෙදීම 16 කියන නියතයක්. x වෙනුවට ආදේශ කරන්න 4යි cosine theta 4යි cos theta y වෙනුවට ආදේශ කරන්න 3යි sin theta කියලා. දැන් ඔයගොල්ලන්ට පේනවා මේක සුළු කරගන්න පුළුවන් ඔයගොල්ලන්ට දැන්. මෙතන 16ක් තියෙනවා, මෙතන 4ක් තියෙනවා, 9ක් තියෙනවා, 3ක් තියෙනවා. බෙදුවා මොකක්ද එන්නේ? ඍණ ලකුණ තියෙනවා මෙතන. ඉතින් එන 3 බෙදීම 4යි cos theta බෙදීම sin theta කියලා. දැන් ඔයගොල්ලෝ දන්නවා මේ ස්පර්ශකයේ අනුක්‍රමණය මේ ලක්ෂයේදී. ඔයගොල්ලෝ අවකලන සංගුණකයේ හෙව්වා. ඒතර දීලා තියෙන ලක්ෂයේ ඛණ්ඩාංක ආදේශ කරාම ඔයගොල්ලන්ට පුළුවන් මේ ලක්ෂයේ අනුක්‍රමණය හොයාගන්න. දැන් සරල රේඛාවක අනුක්‍රමණය දන්නව නම් ඔයගොල්ලෝ දන්නව කොහොමද සමීකරණය ලියන්නේ කියලා. දැන් බලන්න දැන් ගන්න මේක මත ඕනම සාධාරණ ලක්ෂයක් xy කියලා. මේ ඛණ්ඩාංකය ඔයගොල්ලෝ දන්නවා. දැන් අනුක්‍රමණය හොයලා තියෙනවා අවකලන සංගුණකය පාවිච්චි කරලා ඍණ 3 බෙදීම 4යි cosine theta over sin theta කියලා. දැන් ඔයගොල්ලන්ට වෙන විදියකට පුළුවන් මේ අනුක්‍රමණය හොයන්න මේ ඛණ්ඩාංක දෙක පාවිච්චි කරලා. අනුක්‍රමණය කියන්නේ මොකද්ද? y වල වෙනස බෙදීම x වල වෙනස. ඒතර y වල වෙනස එනවා එක විදියකට අඩු කරන්න ඕනේ. y වලින් අඩු කරනවා p ලක්ෂයේ ඛණ්ඩාංකය. y ඛණ්ඩාංකය. 3යි sin theta. මේක තමයි y වල වෙනස. y කියන්නේ මෙතන y වල ඛණ්ඩාංකය 3යි sin theta කියලා කියන්නේ මෙතන ඛණ්ඩාංකය. ඒ ඩිෆරන්ස් එක ගත්තාම මේ height එක එනවා. මේ උස එනවා. ඒ වගේම x වෙනස හොයා ගන්න ඕනේ. x වෙනස හොයන්නේ කොහොමද? x වලින් අඩු කරනවා. ඒ විදිහටම 4යි cosine theta cos theta කියලා. එතන මේක තමයි අනුක්‍රමණය. අපි මේ අනුක්‍රමණය හොයලා තියෙන අවකලන සංගුණකය පාවිච්චි කරලා ඍණ 3 බෙදීම 4යි cos theta over sin theta කියලා. එතන මේ සමීකරණය විසඳුවාම ඔයගොල්ලන්ට අවශ්‍ය කරන උත්තරේ හම්බෙනවා. දැන් මේක සුළු කරගන්න ඕනේ. සුළු කරලා ඔයගොල්ලන්ට පුළුවන් ස්පර්ශකයේ සමීකරණය හොයන්න. සුළු කරන්නේ කොහොමද? ඔයගොල්ලෝ වැඩි කරන්න ඕනේ මේ ඩිෆරන්ස් එක වැඩි කරන්න ඕනේ මේ සංඛ්‍යාවෙන්. මේ ඩිෆරන්ස් එක වැඩි කරන්න ඕනේ මේ සංඛ්‍යාව. ඒතර එනවා 4යි sin theta වරක් y minus 3යි sin theta සමානයි negative -3 cosine theta cos theta
ඒක වැඩි කරන්න ඕනේ මේ ඩිෆරන්ස් එකෙන්. x minus 4 cosine theta කියලා. දැන් වරහන් ඉවත් කරා. වරහන් ඉවත් කරාම ඔයගොල්ලන්ට එනවා මෙතනින් 4y sin theta අඩු කිරීම 12y negative sin වර්ගය theta මේකෙන් වැඩි කරාම එනවා ඍණ 3x cosine theta ඍණයි ධන වෙනවා 4යි 3යි 12යි මෙතනින් එනවා cos වර්ගය theta කියලා. දැන් ඔයගොල්ලන්ට පුළුවන් මේ x term එක මේ පැත්තට ගන්න 12යි sin වර්ගය theta දකුණු අත පැත්තට ගන්න. ගත්තාම මොකද වෙන්නේ? මෙතනින් එනවා 4y sin theta මම මේ ටර්ම් එක ගන්නවා වම් අත පැත්තට ගන්නකොට මේක ධන වෙනවා. then 3x cos theta equal මෙතන තියෙන 12y cosine වර්ගය theta මේක මේ පැත්තට ගත්තාම ධන වෙනවා 12y sin වර්ගය theta කියලා. දැන් ඔයගොල්ලෝ පේනවා මෙතනින් 12 කියන එක common පොදුයි. ඔයගොල්ලෝ 12 එළියට ගන්න පුළුවන්. මෙතනින් එනවා cosine වර්ගය theta plus sin වර්ගය theta. මේක සමාන වෙලා තියෙනවා 4y sin theta එකතු කිරීම 3x cos theta කියලා. දැන් බලන්න ඔයගොල්ලෝ දන්නවා මේ වරහන් ඇතුලේ තියෙන එක එකයි නේද? cosine වර්ගය theta එකතු කිරීම sin වර්ගය theta කියන්නේ එකයි. 12යි. මම කරන්නේ දැන් මේ සමීකරණ සම්පූර්ණයෙන්ම 12න් බෙදලා දානවා. බුදුහාම මොකද එන්නේ? මෙතන එනවා y බෙදීම 12 බෙදීම 4 කියන්නේ 3යි. sin theta. 3 12න් බෙදුවාම 4යි. x බෙදීම 4යි. cosine theta equal එකයි. මේක තමයි ස්පර්ශකයේ සමීකරණ. මම හිතනවා පැහැදිලි වෙන්න ඇති කියලා. මොකද්ද මම කරේ? දීලා තියෙන ඉලිප්සේ සමීකරණයේ x විශේෂයෙන් අවකලනය කරලා අවකලන සංගුණකය හොයාගත්තා. ඒ අවකලන සංගුණකය ඇගෙව්වා මම දීලා තියෙන p ලක්ෂයේ කණ්ඩාංක පාවිච්චි කරනවා. එතකොට මම අනුක්‍රමණය හොයාගත්ත ස්පර්ශකය. ඊට පස්සේ මම ගත්තා ඕනම ලක්ෂයක් xy කියලා ස්පර්ශකය මත තියෙන p ලක්ෂය දන්නවා. ඒතර අපිට පුළුවන් මේ කණ්ඩාංක දෙක පාවිච්චි කරලා අනුක්‍රමණය හොයන්න. මේ අනුක්‍රමණයයි අවකලන සංගුණකයයි සමාන වෙන්න ඕනේ. ඒතර ඒක සුළු කරාට පස්සේ උගන්ට ලැබෙනවා ස්පර්ශකයේ සමීකරණය x බෙදීම 4යි cosine theta එකතු කිරීම y බෙදීම 3යි sin theta equal 1යි කියලා. මම හිතනවා තේරෙන්න ඇති කියලා. දැන් මේක දෙවෙනි කොටසෙන් මොකද්ද කියන්නේ? දෙවෙනි කොටසෙන් කියනවා p දී ඉහත එලිප්සයට අඳිනු ලබන අභිලම්බය බිඳුව ඍණ 7 බෙදීම 6 ලක්ෂය හරහා යන පරිදි theta වල අගය හොයන්න කියනවා. theta වල අගය හොයන්න කියනවා. පුතේ එලිප්සය තියෙනවා මේ විදියට අපි p ලක්ෂයේදී ස්පර්ශකයක් ඇඳලා එතන මේකට අභිලම්බයක් අඳින්න ඕන. අභිලම්බයක් කියන්නේ මේ රේඛාව මේකට හරියටම ලම්බකයි. එතන මේ කණ්ඩාංකය දීලා තියෙනවා බිඳුවයි මේක අනිත් පැත්තට එන්න ඍණාගයක් තියෙන හින්දා. නේද? තියෙන එලිප්සය මේක ස්පර්ශකය අපි මේක ඇඳොත් එන්න මේ ලක්ෂයේ කණ්ඩාංක අපිට දීලා තියෙනවා බිඳුවයි ඍණ 7 බෙදීම 6යි කියලා. මේ ලක්ෂයේ කණ්ඩාංක අපි දන්නවා. 4යි cos theta 3යි sin theta කියලා. ඒත් අපි කලින් මේකේ අනුක්‍රමණය හොයාගත්තා dy over dx. මේ පොයින්ට් එක ආදේශ කරලා.
ඒකේ අවකලන සංගුණිකයේ අගේ ආව ඍණ 3 බෙදීම 4යි cosine theta over sin theta. දැන් ඔයගොල්ලෝ දන්නවා රේඛා දෙකක් ලම්බක වෙනවා නම් මොකද වෙන්නේ? අනුක්‍රමණයක්. මේක m1 කියලා ගත්තොත් අනුක්‍රමණය, මේකේ ස්ලෝප් එක m2 කියලා ගත්තොත් ඔයගොල්ලෝ දන්නවා m1 වැඩි කිරීම m2 ඍණ 1යි කියලා. ඔයගොල්ලෝ දන්නවා. රේඛා දෙක ලම්බකයි, ඒකෙන්ද අනුක්‍රමණයන්ගේ ගුණිතය ඍණ 1යි. m1 කියලා ගත්තේ මම ස්පර්ශකයේ අනුක්‍රමණය. අපි ඒක දන්නවා. එහෙනම් m2 හොයන්න පුළුවන් ඍණ 1 බෙදීම m1යි කියලා. එතන m1 හොයාගෙන තියෙනවා මේ විදිහට. දැන් මේ දෙන්න ආදේශ කරන්න. ආදේශ කරාම මොකක්ද වෙන්නේ? ඍණ 1 බෙදීම ඍණ 3 බෙදීම 4යි cos theta over sin theta. now මේක සුළු කරගන්න පුළුවන්. ඍණයි කැන්සල්. ඊට පස්සේ බෙදනකොට මොකද වෙන්නේ? බෙදීම වැඩි කිරීම කරනකොට ඔයගොල්ලන්ට පුළුවන් මේ දෙක මාරු කරන්න. එතකොට එනවා 4යි sin theta over 3යි cos theta කියලා. ඔයගොල්ලෝ දන්නවා නම්බර්ස් දෙකක් බෙදන්න. බෙදීම වැඩි කරන්න පුළුවන් මේ දෙක හරය සහ ලවය මාරු කරලා. එතකොට එනවා අභිලම්බයේ අනුක්‍රමණය එනවා 4යි sin theta over 3යි cosine theta කියලා. දැන් අනුක්‍රමණය දන්නවා. දැන් ඔයගොල්ලෝ එම්බලම් පුළුවන් සමීකරණය ගන්න. අපිට ඕනේ theta හොයන්න. මේ theta හොයා ගන්න ඕනේ. දැන් අපි මේ ලක්ෂ දෙකක් දන්නවනේ ආයේ. බිඳුවයි මේ කණ්ඩාංකයයි මේ කණ්ඩාංකයයි දන්නවා. එහෙනම් මේකේ ස්ලෝප් එක ආයෙ ලියන්න පුළුවන් ඔයගොල්ලන්ට. එහෙනම් මේ ස්ලෝප් එකට ආයෙත් මේ අගය සමාන වෙන්න ඕනේ. ඒතකොට සම්බන්ධයක් එන එක සුළු කරාම ඔයගොල්ලන්ට පුළුවන් theta හොයාගන්න. බලන්න මේ කණ්ඩාංග දෙක පාවිච්චි කළා කොහොමද මේ අභිලම්බයේ අනුක්‍රමණය ලියන්නේ කියලා. ඒතර m2 මට ආයෙ ලියන්න පුළුවන්. මොකද කරන්න ඕනේ? මේකෙන් y කණ්ඩාංකය අඩු කරන්න ඕනේ. මෙතන y කණ්ඩාංකය කියන්නේ ඍණ 7 බෙදීම 6යි. එහෙනම් මෙතනින් එනවා 3යි sin theta අඩු කිරීම ඍණ 7 බෙදීම 6යි. බෙදන්න ඕනේ x වල වෙනසින්. මේක 4යි cosine theta අඩු කරන්න ඕනේ මෙතන බිඳුවයි. හරි? කණ්ඩාංග දෙක පාවිච්චි කරලා අනුක්‍රමණය හොයාගත්තා. එහෙනම් මේක සමාන වෙන්න ඕනේ අපි කලින් හොයාගත්ත අනුක්‍රමණයට. ඒක සමාන වෙනවා 4යි sin theta බෙදීම 3යි cosine theta කියලා. දැන් සුළු කරලා බලන්න මොකද වෙන්නේ කියලා. දැන් සුළු කරාම උගන්ට එන සමීකරණයක් theta වලින්. එකෙන් පුළුවන් උගලට theta හොයාගන්න. දැන් බලන්න මෙතන ඍණයි ධන වෙනවා. එතකොට එන 3යි sin theta එකතු කිරීම 7 බෙදීම 6යි. මෙතනින් එනවා 4යි cosine theta cos theta සමාන වෙනවා 4යි sin theta බෙදීම 3යි cos theta කියලා. දැන් ඔයගොල්ලෝ දන්නවා මේ ගානේ දීලා තියෙනවා theta තියෙන්නේ බිඳුවයි theta දීලා තියෙනවා බිඳුවයි π බෙදීම 2යි අතර තියෙනවා කියලා සුළු කෝණයක්. බිඳුවට සමානත් නැහැ π බෙදීම 2ට සමානත් නැහැ. දැන් ඔයගොල්ලෝ දන්නවා එhmenan cosine theta තියෙන්නේ පළවෙනි උත්පාදයේදී බිඳුව වෙන්නේ නැත්නම් π බෙදීම 2 වෙන්නේ නැත්නම් theta cosine theta බිඳුව වෙන්න බෑ කියලා. බිඳුව වෙන්න බෑ. එhmenan මොකද කරන්න පුළුවන්? cosine theta කෙන් බෙදලා දාන්න පුළුවන්. මොකද theta තියෙන්නේ බිඳුවයි π බෙදීම 2යි අතර. එhmenan cosine theta බිඳුව වෙන්නේ නැහැ. ඒකින්ද පුළුවන් මේ දෙක කැන්සල් කරලා දාන්න. දැන් සුළු කරලා බලන්න මොකද වෙන්නේ කියලා. මෙතනින් එනවා 3යි sin theta එකතු කිරීම 7 බෙදීම 6යි බෙදීම 4 සමානයි 4යි sin theta over 3 කියලා. මොකද වෙන්නේ? දැන් පුළුවන් ඔයගලන්ට වැඩි කරන්න. හරස් ගුණය කරන්න පුළුවන්. දැන් මෙතනින් එනවා 3 වරක් 3යි sin theta plus 7 over 6 16යි sin theta කියලා.
දැන් වැඩි කරලා බලන්න මෙතන එනවා 9යි sin theta 7 බෙදීම 6 3න් වැඩි කරාම එන්නේ 7 බෙදීම 2යි කියලා. ඔයගොල්ලෝ කැන්සල් කරන්න පුළුවන් 3යි 6යි. මෙතනින් එනවා 16යි sin theta කියලා. දැන් ඔයගොල්ලන්ට පුළුවන් මේකෙන් sin theta හොයාගන්න. sin theta කීයද එන්නේ එකතු කරා මේක ගන්න පුළුවන් මේ පැත්තට. එතකොට මොකද වෙන්නේ? 7 බෙදීම 2යි කියලා එනවා මෙතන 16න් ඔයගොල්ලෝ 9ක් අඩු කරන්න ඕන. 16න් 9ක් අඩු කරාම එන්නේ 7යි sin theta කියලා. සමාන ලකුණු. දැන් ඔන්න පේනවා 7යි කැන්සල් කරලා දාන්න පුළුවන්. එහෙනම් sin theta සමානයි භාගයයි කියලා එනවා. දැන් theta තියෙන්නේ බිඳුවයි y බෙදීම 2යි අතර. එහෙනම් මොකද්ද theta කියලා කියන්නේ? බොහොම ලේසියෙන් theta හොයාගන්න පුළුවන් මේකෙන්. මොකද theta කියලා කියන්නේ සුළු කෝණයක් බිඳුවයි y බෙදීම 2යි අතර තියෙන. එහෙනම් මේකට තියෙන එකම එක සොලියුෂන් එකයි. ඒක මොකද්ද? theta සමානයි y බෙදීම 6යි. අංශක 30යි. එතන ඒක තමයි පුතේ මම හිතන්නේ සම්පූර්ණ ගාන. මම හිතන්නේ සිලබස් එකට අලුතෙන් එකතු කරපු කොටසක් මේක ඉලිප්සය, බහුවලය, පරාවලය කියලා කියන්නේ. ඉතින් මේක මොඩල් මේක එක්තරා විදිහක ගානක්. මේ වගේ ගානක් විභාගයට එන්න පුළුවන්. ඒක බලන්න මේ වගේ ගානක් උත්සාහ කරලා. ඉලිප්සයේ සමීකරණය දන්නවා. ඉලිප්සය මත ලක්ෂයක් දීලා තිනවා. ඔයගොල්ලන්ට කියනවා ස්පර්ශකයේ සමීකරණය හොයන්න කියලා පළවෙනි කොටසේ. දෙවෙනි කොටසෙන් කියනවා මේකට අභිලම්බයක් ඇන්දොත් ඒ අභිලම්බයේ x අක්ෂය හමු වෙනවා කියලා බිඳුවයි ඍණ 7 බෙදීම 6ේදී එහෙනම් මේකේ ස්ලෝප් එක හොයාගන්න පුළුවන් අනුක්‍රමණය හොයන්න පුළුවන් ලක්ෂ දෙක පාවිච්චි කරලා නැත්නම් m1 වැඩි කිරීම m2 සමාන ඍණ 1 කියන සම්බන්ධය පාවිච්චි කරලා m2 හොයාගන්න පුළුවන්. මේ දෙක සමාන කරාම ත්‍රිකෝණමිතික සමීකරණයක් එනවා. බොහොම ලේසියෙන් ඒක පුළුවන් theta හොයාගන්න. theta සමානයි අංශක 30යි. මං හිතනවා පුතල දුලට මේක තේරෙන්නේ නැති කියලා. ආයෙ උත්සාහ කරලා බලන්න මේ ගාන. කලින් උත්සාහ කරලා නැත්තම්. මම පොඩ්ඩක් ආසයි මේ ගානෙන්න මේ ඉලිප්සය ගැන පොඩ්ඩක් කියලා දෙන්න ඔයගොල්ලන්ට. හරි? දැන් සමීකරණේ කලින් සමීකරණේ තිබුණේ මේ විදිහට. මෙතන 16යි මෙතන 9යි. අපේ සාධාරණ සමීකරණය තියෙන්නේ b වර්ගය සමානයි a කියලා. එතකොට මේ දෙක ඔයගොල්ලෝ සංසන්දනය කරොත් ඔයගොල්ලන්ට පේනවා a වර්ගය සමානයි 16යි b වර්ගය සමානයි 9යි. එතකොට a කියලා කියන්නේ මහා අක්ෂයේ අර්ධ අක්ෂයේ දිග. ඒකින්ද මේක 4ක් වෙන්න ඕනේ. මේක 3ක් වෙන්න ඕනේ. b ට වඩා a විශාලයි. එහෙනම් මේකේ පස්තාර ඔයගොල්ලෝ පස්තාරේ ඒ කියන්නේ graph එක අඳින්නේ මේ විදිහට. මේ දිග වැඩි. මේක අඩුයි. මම මේ සමීකරණය මේ අගයන් මාරු කරොත් දැන් මොකද වෙන්නේ? මම මේ අගයන් දෙක මාරු කරනවා. මෙතනට 9 ලියනවා, මෙතනට 16 ලියනවා. දැන් මොකද වෙලා තියෙන්නේ? a වර්ගය කියන එක 9ක් වෙලා තිනවා, b වර්ගය කියන එක 16ක් වෙලා තිනවා. එතකොට පුළුවන් මේකෙන් a හොයන්න. a 3යි. b කියන්නේ 4යි. දැන් b කියන එක විශාල වෙලා තිනවා. එහෙනම් මොකද වෙලා තියෙන්නේ? අර්ධ සුළු අක්ෂයේ දිග මහා අක්ෂයේ අර්ධ මහා අක්ෂයේ දිගට වඩා අඩු වෙලා තියෙනවා. එහෙනම් පස්තාරය අඳින්නේ කොහොමද මේකේ? දැන් මේ අතර නෙමෙයි එමනම් එන්න ඕනේ. දැන් සුළු අක්ෂයේ දිග වැඩි වෙන්න ඕනේ. මේ විදිහට. පැහැදිලි? මේක වැඩි වෙන්න ඕනේ. ඒතර ආයෙත් පුළුවන් ආයෙත් මේකේ ලක්ෂයක් අරගෙන ස්පර්ශකයේ සමීකරණ හොයන්න, අභිලම්බයේ සමීකරණ හොයන්න. ඉතින් මේ ගණන් දෙනකොට ඔයගොල්ලන්ට පුළුවන් මේ විදිහට ඉලිප්සයේ සමීකරණය දෙන්න. මේ විදිහට ඉලිප්සයේ සමීකරණය දෙන්න. හරි හැමතිස්සෙම ඔයගොල්ලන්ට පේනවා මේකේ මෙතන ලක්ෂය මූල ලක්ෂය වෙනවා. ඒතර y axis එක සහ x axis එක x අක්ෂය සහ y අක්ෂය වටා මේක සම්මිතිකයි. මේකත් එහෙමයි. y අක්ෂය වටා සම්මිතිකයි x අක්ෂය වටා සම්මිතිකයි. මේ කණ්ඩාංක ඔයගොල්ලන්ට හොයාගන්න පුළුවන්. මෙතන කණ්ඩාංකයේ a බිඳුව, මෙතන ඍණ a බිඳුව. මෙතන බිඳුව b, මෙතන බිඳුව ඍණ b. ඒ අනුව පුළුවන් ඔයගොල්ලන්ට මේකේ කණ්ඩාංකත් ලියන්න. හරි මම හිතනවා සිලබස් එකට අනුව මෙන්න මේ කොටස දැනගත්තාම
ඇති කියලා මේක අලුතෙන් එකතු කරපු කොටසක්. සමීකරණයක් දුන්නාම ඔයගොල්ලන්ට පුළුවන් වෙන්න ඕනේ මේක ඉලිප්සයක්ද නැද්ද කියලා කියන්න. ඉලිප්සයක් නම් මහා අක්ෂයේ දිග සුළු අක්ෂයේ දිග මේකේ හැඩය දැනගන්න ඕනේ. ඉතින් මම හිතනවා මේ ගාණෙන් ඔයගොල්ලෝ දන්නවා දැන් ස්පර්ශකයේ සමීකරණ හොයන්නේ ඒ ටික කරගන්න. මේක හදලා බලන්න ආයෙ පාරක්. ඊළඟට බලමු සරල රේඛාවක ගාණක් කොහොමද හදන්නේ කියලා. මේකත් මොඩල් පේපර් එකේ තියෙන ගාණක්, පාස් පේපර් එක ගාණක් නෙමෙයි. මේ පේපර් එකේම තියෙන නම්බර 7. ප්‍රශ්නාංක 7. 8 වෙනි එක. 8 වෙනි එක. ඒක දීලා තියෙනවානේ මෙහෙම එකක්. 1 2 කියලා ලක්ෂයක් දීලා තියෙනවා. x කණ්ඩාංකය 2යි y කණ්ඩාංකය 1යි. ලක්ෂයක් කරහා යන විචල්්‍ය සරල රේඛාවක් x අක්ෂය හා y අක්ෂය පිළිවෙලින් p හා q ලක්ෂවලදී හමු වේ. මොකද කියන්නේ දැන් ඔයගොල්ලෝ xy කණ්ඩාංක තලයේ ඕනම සරල රේඛාවක් ඇන්දොත් මෙන්න මේ රේඛාව මත තියෙන 2 1 කියලා පොයින්ට් එකක්. හරි? ඒතර ඔයගොල්ලෝ දන්නවා එක ලක්ෂයක් කරා යන විදියට ඔයගොල්ලන්ට පුළුවන් ඕන තරම් සරල රේඛා අඳින්න. එකක් නෙමෙයි. ඕන තරම් අඳින්න පුළුවන් එක ලක්ෂයක් කරා යන විදියට. ඒතර මේ x අක්ෂය කැපෙන තැන කණ්ඩාංකය අපි ගන්නවා x0 බිඳුව කියලා. අපි මේකට කියන x ඉන්ටර්සෙප්ට් එක. මේකට කියනවා y ඉන්ටර්සෙප්ට් එක කියලා. මේකේ කණ්ඩාංක අපි ලියනවා y0 x x0 y කියලා. පැහැදිලි? ඒතර සරල රේඛාවක් දීලා තියෙනවා. ඒක මත ලක්ෂයක් දීලා තියෙනවා 2 1යි කියලා. x අක්ෂය කැපෙන තැන කණ්ඩාංක අපිට ලියා ගන්න පුළුවන් x0 බිඳුව කියලා. y අක්ෂය කැපෙන තැන කණ්ඩාංකය ලියන්න පුළුවන් බිඳුවයි y0 කියලා. පැහැදිලි? ඊට අමතරව දීලා තියෙනවා මේ ලක්ෂ්‍ය මේ PQ කියන රේඛා ඛණ්ඩයේ මධ්‍ය ලක්ෂ්‍යය R කියලා. මේක R කියලා දීලා තියෙනවා. මධ්‍ය ලක්ෂ්‍යය. දැන් ඔයගොල්ලෝ දන්නවා මධ්‍ය ලක්ෂ්‍යයේ කණ්ඩාංක ලියන්න පුළුවන් ඔයගොල්ලන්ට කොහොමද? ලක්ෂ දෙකක් දන්නවනම් මධ්‍ය ලක්ෂ්‍යයේ කණ්ඩාංක ලියන්න පුළුවන් y කණ්ඩාංක දෙකේ එකතුව බෙදීම 2යි x කණ්ඩාංක වල එකතුව බෙදීම 2යි කියලා. ඒතර බිඳුවයි මෙතන කණ්ඩාංකය මෙතන කණ්ඩාංකය x0. එහෙනම් බිඳුව එකතු කිරීම x0 බෙදීම 2යි. ඔය විදිහම කරන්න ඕන y වලට. ඒතර y0 එකතු කිරීම බිඳුව බෙදීම 2යි. එහෙනම් r ලක්ෂ්‍යයේ කණ්ඩාංක ලියන්න පුළුවන් x0 බෙදීම 2යි y0 බෙදීම 2යි කියලා. පැහැදිලි? රේඛාවක් දීලා තියෙන එක මත ලක්ෂයක් දීලා තියෙන 1යි 2යි කියලා. p කියලා කියන්නේ x අක්ෂය කපන තැන, q කියලා කියන්නේ y අක්ෂය කැපෙන තැන. එහෙනම් ඔයගොල්ලන්ට පුළුවන් මේකේ කණ්ඩාංක ලියන්න x අක්ෂය මත හින්ද y කණ්ඩාංකය බිඳුවයි, x0 බිඳුව, y අක්ෂය මතදී x කණ්ඩාංකය බිඳුවයි, ඒක බිඳුවයි y0. එහෙනම් මධ්‍ය ලක්ෂ්‍යයේ කණ්ඩාංක ලියන්න පුළුවන් මේ දෙකේ එකතුව බෙදීම 2යි x වල y වල එකතුව බෙදීම 2යි කියලා. මොකක්ද කියන්නේ මේ ගාණය? මේ r ලක්ෂය මෙන්න මේ වක්‍රය මත තියෙනවා කියලා පෙන්වන්න තියෙනවා. මේ මධ්‍ය ලක්ෂය මෙන්න මේ වක්‍රය මත තියෙනවා කියලා පෙන්වන්න ඕන. එහෙනම් මොකද කරන්න පුළුවන්? දැන් ඔයගොල්ලෝ තියෙනවා මෙතන මෙහෙම ইনফরমේෂන් එකක් නේද? තොරතුරක්. ලක්ෂයක් දීලා තියෙනවා 2යි 1යි කියලා තව කණ්ඩාංක දෙකක් තියෙනවා. එහෙනම් මේ කණ්ඩාංක දෙක පාවිච්චි කරලා මේ රේඛාවේ අනුක්‍රමණය හොයන්න පුළුවන්. මේ කණ්ඩාංක දෙක. මේ කණ්ඩාංක දෙක පාවිච්චි කරලා මේ රේඛාවේ අනුක්‍රමණය හොයන්න පුළුවන්. එතකොට මොකද වෙන්න ඕනේ? එකම සරල රේඛාවක් ඉඳ ඒ අනුක්‍රමණයන් දෙක සමාන වෙන්න ඕනේ. අපි බලමු ඉන්නේ මේ ලක්ෂ්‍ය P සහ R ලක්ෂ්‍ය පාවිච්චි කළා කොහොමද ස්ලෝප් එක ලියන්නේ කියලා. මම ගන්නවා m1 කියලා මේකේ අනුක්‍රමණය. කොහොමද ලියන්නේ එවනම්? එකෙන් අඩු කරන්න ඕනේ බිඳුව, දෙකෙන් අඩු කරන්න ඕනේ x0 කියන එක. හරි? y වෙනස බෙදීම x වෙනස. ඒක තමයි අනුක්‍රමණය කියලා කියන්නේ. ඒකම ලියන්න පුළුවන් ඕගොල්ලන්ට මේ කණ්ඩාංක දෙක පාවිච්චි කරලා. කොහොමද ලියන්නේ නම්? y0 වලින් එක අඩු කරන්න ඕනේ බිඳුවෙන් දෙක අඩු කරන්න ඕනේ. පැහැදිලි? මේ කණ්ඩාංක දෙක පාවිච්චි කරලා මේ විදිහට අනුක්‍රමණය ලියනවා. මේ දෙක පාවිච්චි කරලා මේ විදිහට අනුක්‍රමණය ලියනවා. බලන්න දැන් මේක තියෙනවා සමීකරණය. මේක සුළු කරන්න
තියෙන්නේ. සුළු කරාම මොකක්ද දෙන්නේ කියලා? සුළු කරලා බලන්න. මොකද වෙන්නේ කියලා. එතකොට පුළුවන් මෙතනින් එනවා 1යි 2 බෙදීම x naught මෙතනින් එනවා y naught අඩු කිරීම 1යි මෙතන ඍණ 2යි. දැන් හරස් ගුණ කරන්න මේක. එතන 1 වැඩි කිරීම ඍණ 2 කියන්නේ ඍණ 2යි. හරි ඊට පස්සේ මේ දෙක වැඩි කරන්න ඕනේ. 2 අඩු කිරීම x naught y naught අඩු කිරීම 1. දැන් බලන්න මොකද වෙන්නේ කියලා මේ වැඩි කරලා එතකොට මෙතනින් එනවා ඍණ 2යි කියලා. මේක මේකෙන් වැඩි කරාම 2යි y naught. මේක මේකෙන් වැඩි කරාම ඍණ 2යි. මේක මේකෙන් වැඩි කරාම එනවා ඍණ x naught y naught. මේක මේකෙන් වැඩි කරාම එනවා ධන x naught කියලා. හරි දැන් සුළු කරලා බලන්න. මෙතන තියෙනවා ඍණ 2ක්, මෙතන තියෙනවා ඍණ 2ක්. ඒක අයින් කරලා දාන්න පුළුවන්. මෙතන මේ පැත්ත බිඳුවයි 2යි y naught අඩු කිරීම x naught y naught එකතු කිරීම x naught. දැන් මේ සමීකරණය ඔයගොල්ලන්ට පුළුවන් මේ පැත්තට ගන්න. ගත්තා මොකද වෙන්නේ? මෙතනින් එනවා x එකතු කිරීම 2 x naught එකතු කිරීම 2යි y naught සමානයි x naught y naught කියලා. දැන් මට පෙන්වන්න ඕනේ r ලක්ෂයේ කණ්ඩායක මේක මත තියෙනවා කියලා. r ලක්ෂයේ කණ්ඩායක මොකද වෙන්නේ? x naught බෙදීම 2යි y naught බෙදීම 2යි. දැන් මේක තමයි මට ඕනේ x naught y naught කියලා කියන්නේ. දැන් රේඛාව වෙනස් වෙනකොට x naught y naught වෙනස් වෙනවා. එහෙනම් මොකද කරන්න ඕනේ? මේ දෙක වෙනුවට පුළුවන් කොට x and y ආදේශ කරන්න. මොකද මම කිව්වා එක ලක්ෂයක් කරා යන විදියට ඕන තරම් රේඛා අඳින්න පුළුවන් කියලා. එවනම් මොකද වෙන්න ඕනේ? x y කියලා කියන්නේ කියන්නේ ආබිටරරි. ඒකෙන් තමයි මේ මාරු කරන්න පුළුවන්. එතකොට එනවා x plus 2y equal x and y කියලා. මේ අනුක්‍රමණයන් දෙක සමාන කරලා ඔයගොල්ලෝ පුළුවන් අවශ්‍ය කරන වක්‍රයේ සමීකරණය ගන්න. ඒක බලන්න x naught බෙදීම 2 y naught බෙදීම 2 තෘප්ත වෙනවද කියලා. එහෙම වෙනවා නම් r ලක්ෂය r ලක්ෂය කියන එක මේ වක්‍රය මත තියෙනවා. මට මෙතන පොඩ්ඩක් ආයෙ කියලා දෙන්න ඕනේ බහුවලයේ සමීකරණය. ද බහුවලයේ සමීකරණය ලියන්න පුළුවන් ඔයගොල්ලන්ට x වර්ගයේ බෙදීම a වර්ගය ඍණ y වර්ගයේ බෙදීම b වර්ගය සමාන 1යි කියලා. මේකට කියන බහුවලය කියලා. හරි බහුවලය අඳින්නේ මේ විදිහට. බහුවලය අඳිනවා මේ විදිහට. මේක තමයි මේකේ හැඩය. ආයත a කියලා කියන්නේ බිඳුව a කියන්නේ මෙතන, බිඳුව ඍණ a කියන්නේ මෙතන. හරි? ඊට අමතරව මේකට තියෙන ස්පර්ශෝන්මුඛ දෙකක්. ඒක කියලා දෙනවද දන්නේ නැහැ. ස්පර්ශෝන්මුඛ දෙකක් තියෙනවා. මේ සමීකරණ ගන්න පුළුවන්. මම ඔයගොල්ලන්ට ඒක උත්සාහ කරන්නේ නැහැ. ඔයගොල්ලන්ගේ සිලබස් එකේ තියෙනවා සමීකරණය දීලා තියෙන x වර්ගයේ බෙදීම a වර්ගය ඍණ y වර්ගයේ බෙදීම b වර්ගය සමානයි 1යි කියලා. ඒතර බහුවලේ හැඩය මේ වගේ. ඉතින් වගේම ස්පර්ශකයේ සමීකරණ අභිලම්බ වල සමීකරණ හොයන්න පුළුවන්. ඉතින් ඔයගොල්ලන්ට ඕන නම් මේ අගයන් දෙක මාරු කරන්න පුළුවන්. ඒතර ඒක එනවා අනිත් පැත්තට.
හරි මෙතනින් එනවා x වර්ගයේ බෙදීම දැන් උදාහරණයක් විදිහට දුන්නොත් මේක 16යි මේක 9යි කියලා. අවිධිකල ලියන්න පුළුවන් මේක 9යි මේක 16යි සමානයි 1යි කියලා. මේ ආකාර දෙකටම තියෙන්න පුළුවන්. but මම හිතනවා සිලබස් එකේ මේක ප්‍රමාණවත් කියලා. මේක ඇති කියලා. x වර්ගයේ බෙදීම 16යි y වර්ගයේ බෙදීම 9 සමාන 1 කියන්නේ මෙන්න මේ වගේ හැඩයක් තියෙන එකක්. මේකට කියනවා අපි බහුවලය කියලා. ඒ වගේම පරාවලය කියන සමීකරණය ලියන්න පුළුවන්. පරාවලය x වර්ගය සමානයි 4ax කියලා. එතන මේක ඇඳුත් එහෙම එන්නේ මෙන්න මේ වගේ හැඩයක්. මේකට අපි කියන පරාවලය කියලා. නේ? ඒ වගේම අපිට ලියන්න පුළුවන් x වර්ගය සමානයි 4ay කියලා. ඔගොන්ට ඕන නම්. y වර්ගය සමානයි 4ax නැත්නම් x වර්ගය සමානයි 4ay කියලා. එතකොට x වර්ගය සමානයි 4ay කියලා කියන්නේ මේ අතර තියෙන්නේ. පරාවලය. එතකොට පරාවලයේ අක්ෂය වෙන්නේ y අක්ෂය. හරි මේ පරාවලයේ අක්ෂය වෙන්නේ x අක්ෂය. තව එක වෙනසක් කරන්න පුළුවන් මේක ඕනනම් මට පුළුවන් මේක ඍණ ලකුණෙන් වැඩි කරන්න. හරි එතකොට මොකද වෙන්නේ මේ පැත්තට හැරෙන්න ඕනේ මේක ඍණ ලකුණෙන් වැඩි කරොත් මේක පල්ලෙහාට යන්න ඕනේ. අපි කියනවා මේවට බේසික් විදියට පරාවලය කියලා. ඉතින් මේ එක සමීකරණයකින් ඔයගොල්ලන්ට පුළුවන් හැම පරාවලයක්ම අඳින්න. ඉතින් මම හිතනවා ඔයගොල්ලන්ගේ සිලබස් එකේ මෙන්න මේක ප්‍රමාණවත් කියලා. y වර්ගය සමානයි 4ax කියලා කියන්නේ මෙන්න මේ වගේ හැඩයක් තියෙන එකක්. මේකට අපි කියනවා පරාවලය කියලා. ඒතර x වර්ගය සමානයි 4ay කියලා කියන්නේ උඩු අතර තියෙන පරාවලය. හරි. දැන් මේකෙත් පුළුවන් ස්පර්ශක අරවා මේවා ඔක්කොම හොයන්න. මොනවද තියෙනවද? ඒක නියතයක් කියලා තමයි තියෙන්නේ. ගොඩක් විස්තර කරන්න පුළුවන්. මම හිතනවා ඒ ලෙවල් සිලබස් එකට නියතයක් කියලා තිබුණාම ඇති කියලා. මොකද මෙතන නාභිය කියලා එකක් තියෙනවා ඇත්තටම. අපි කැම්පස් එකේදී ඒක උගන්වනවා නේද? ඒවා ඒ ලෙවල් සිලබස් එකට නෑ මං හිතන්නේ. මං ආස නැහැ මේ වෙලාවෙ එච්චර ඩීප් යන්න මේ ළමයි එක්ක නේද? නියතයක් කියලා දුවන්නේ ඕනම තාත්වික නියතයක් කියලා මතක තියාගන්න එක. ඕනම තාත්වික නියතයක්. අපි ඇත්තටම මේකේ තියෙන නාභිය කියලා එකක්. ඒකේ කණ්ඩාංක ලියන්න පුළුවන් මේ ඒ පාවිච්චි කළා මම හිතනවා ඒ ලෙවල් සිලබස් එකේ ඒක නැහැ. ඔයගොල්ලෝ මතක තියාගන්න පරාවලයේ සමීකරණය y වර්ගය සමානයි 4ax. ඒතකොට a කියලා කියන්නේ ඕනම තාත්වික නියතයක්. හරි ඒ අනුව මේකේ වක්‍රතාවය වෙනස් කරන්න පුළුවන්. වක්‍රතාවය වෙනස් කරන්න පුළුවන්. අපි ඒකෙම තව එක ගානක් බලමු. ගණන් දෙකක් තියෙනවා. මේක ඇවිල්ලා මේ පේපර් එකේම 9 වෙනි ගාන වෘත්තයේ ගාන. ඒක කියනවා මේ බිඳුව කියලා ලක්ෂයක් දීලා තිනවා. ඒ වගේම බිඳුව 2 කියලා ලක්ෂයක් දීලා තිනවා. ඒ වගේම වෘත්තයක සමීකරණයක් දීලා තිනවා. x වර්ගය ධන y වර්ගය ඍණ 2x ධන 4y ඍණ 6 0. ලක්ෂ දෙකක කණ්ඩාංක දීලා තියෙනවා බිඳුව 1 අනිත් එක බිඳුව 2 සමීකරණය දීලා තියෙනවා x වර්ගය ධන y වර්ගය ඍණ 2x ධන 4y ඍණ y සමානයි ඍණ 6 සමානයි බිඳුවයි. ඔයගොල්ලන්ට කියනවා මෙන්න මේ වෘත්තයේ පරිධිය සමච්ඡේදනය කරන වෘත්තයේ සමීකරණය හොයන්න කියලා. මේ වෘත්තයේ පරිධිය සමච්ඡේදනය කරන තව වෘත්තයක් තියෙන. ඒ වෘත්තයේ සමීකරණය හොයන්න ඕනේ. හැබැයි වෘත්තය මේ ලක්ෂ දෙක හරහා යන්නත් ඕනේ. පැහැදිලි? ලක්ෂ දෙක හරහා යන මේ වෘත්තයේ පරිධිය සමච්ඡේදනය කරන වෘත්තයේ සමීකරණය හොයන්න ඕනේ. ඉතින් අපි හිතමු අපිට ඕන කරන වෘත්තයේ සමීකරණය අපි ලියන මේ විදිහට x වර්ගය ධන y වර්ගය ධන 2gx
ධන 2යි fy ධන c = 0. මේක තමයි වෘත්තයක සාධාරණ සමීකරණය. පැහැදිලි? මේක තමයි දීලා තියෙන වෘත්තය. මේක තමයි දීලා තියෙන කණ්ඩාංක දෙක. මේ ලක්ෂ දෙක හරහා මේ වෘත්තය යන්නත් ඕනේ. මේකේ පරිධිය සමච්ඡේදනය කරන්නත් ඕනේ. දැන් ඔයගොල්ලන්ට පේනවා මේකේ බිඳුව තියෙනවා. එහෙනම් බිඳුව මේ වෘත්තය මත තියෙන්න ඕනේ. එහෙනම් ඔයගොල්ලන්ට පුළුවන් මේකේ බිඳුව ආදේශ කරන්න. x වෙනුවට බිඳුව, y වෙනුවට බිඳුව. මොකද මේ ලක්ෂය හරහා මේ වෘත්තය යනවා. ආදේශ කරොත් මොකද වෙන්නේ? මේක බිඳුව වෙනවා, මෙතන බිඳුව වෙනවා, මේක බිඳුව වෙනවා, මේක බිඳුව වෙනවා. මේ ඔක්කොම බිඳුවයි. මේ පැත්තේ c තියෙනවා. මේ පැත්තේ බිඳුවට සමාන වෙනවා. එහෙනම් බොහොම ලේසියෙන් හොයාගන්න පුළුවන් c සමානයි බිඳුවයි කියලා. c සමානයි බිඳුවයි. ඉතින් සමීකරණය පරිවර්තනය වෙනවා x වර්ගය ධන y වර්ගය ධන 2gx ධන 2fy සමානයි බිඳුව කියනවා. සමානයි බිඳුව කියනවා. ඊට පස්සේ ඔයගොල්ලෝ දන්නවා මේක තමයි එක වෘත්තයක් දීලා තියෙන මේ වෘත්තයෙන් අනිත් වෘත්තය පරිධිය සමච්ඡේදනය වෙනවා. සමච්ඡේදනය වෙනවා ඔයගොල්ලෝ පේනවා මේකේ පොදු ජායක් තියෙනවා නේද? පොදු ජායක් තියෙනවා. මේ ඡේදන ලක්ෂ දෙක යා කරොත් මේකට අපි කියනවා පොදු ජායක් කියලා. කොහොමද මේක සමීකරණය ගන්න? වෘත්ත දෙකක් තියෙනවා. වෘත්ත දෙක මේකේ පරිධිය සමච්ඡේදනය වෙනවා මේකෙන්. මොකද වෙන්න ඕනේ? එවනම් පොදු ජායක් තියෙනවා මේ සමීකරණය ගන්න ඕනේ. කොහොමද ගන්න? එක සමීකරණයේ එක වෘත්තයක සමීකරණයෙන් අනිත් එක අඩු කරාම මේ පොදු ජායේ සමීකරණය එනවා නේද? මේක දීලා තියෙන වෘත්තය මේක අවශ්‍ය වෘත්තය. ඒතකොට මේකෙන් මේක අඩු කරාම එන සමීකරණය තමයි පොදු ජායේ සමීකරණය. අපි මේක අඩු කරලා බලමු. මෙතනින් තියෙන x වර්ගය ධන y වර්ගය ඍණ 2x ධන 4y ඍණ 6 සමානයි බිඳුව. මේක අපිට අවශ්‍ය කරන වෘත්තය මේක තමයි දීලා තියෙන වෘත්තය. පොදු ජායේ සමීකරණය ලබා ගන්න පුළුවන් මේ සමීකරණ දෙක අඩු කරාම. අඩු කරලා බලන්න මොකද වෙන්නේ කියන්නේ. එතකොට x වර්ගයට x වර්ගය අයින් වෙනවා. y වර්ගයට y වර්ගය අයින් වෙනවා. මෙතන තියෙනවා 2g අඩු කරන්න තියෙනවා ඍණ 2x. එතකොට 2g අඩු කිරීම ඍණ 2 කියන්නේ ධන 2යි. x. ඊට පස්සේ මෙතනින් තියෙනවා 2f කියලා අඩු කරාම ඍණ 4ක්. 2f අඩු කිරීම 4y මෙතන නියතයක් නෑ. මෙතන ඍණ 6 අඩු කරාම ධන 6 වෙනවා. සමානයි බිඳුව. පැහැදිලි? මේක තමයි පොදු ජායේ සමීකරණය. පොදු ජායේ සමීකරණය මේ. වෘත්ත දෙකේ සමීකරණ වලින් වෘත්ත දෙක අඩු කරාම එන උත්තරේ තමයි පොදු ජායේ සමීකරණය. තව එක දැන් මේක සමච්ඡේදනය කරනවා කියලා දීලා තියෙනවා. ඒ සමච්ඡේදනය කරන එකෙන් තව මොකද්ද කියන්න පුළුවන්? දීලා තියෙන වෘත්තයේ කේන්ද්‍රය මේක මත තියෙන්න ඕනේ. දීලා තියෙන සමීකරණයේ වෘත්තයේ කේන්ද්‍රය මේ පොදු ජාය මත තියෙන්න ඕනේ. මොකද්ද මේ දීලා තියෙන වෘත්තයේ කේන්ද්‍රයේ කණ්ඩාංක වෙන්නේ? දැන් ඕනම පොදු විදියට ලිව්වොත් කේන්ද්‍රයේ කණ්ඩාංක වෙන්නේ ඍණ g ඍණ f නේද? කේන්ද්‍රයේ කණ්ඩාංක වෙන්නේ ඍණ g ඍණ f. දැන් මේක g කියන්නේ කීයද? මේක ලියා ගන්න ඕනේ 2යි gx කියලා. දැන් සංසන්දනය කරන්න. 2 තියෙනවා x තියෙනවා එහෙනම් g වෙනුවට මොකද්ද තියෙන්නේ? ඍණ 1යි. ඍණ 1. එහෙනම් මේකේ g කියලා කියන්නේ ඍණ 1යි. f කියන්නේ 2යි f g වෙන්න ඕනේ. 2යි 2යි y වෙන්න ඕනේ. එහෙනම් මොකද වෙන්න ඕනේ? මම බලන්න. මෙතන එන්නේ g කියන්නේ ඍණ 1යි ඍණයි ඍණයි ධන වෙනවා. ධන 1යි නේ. ධන 1යි ඊට පස්සේ මෙතන මොකද වෙන්නේ? මේ දෙක කම්පෙයාර් කරාම f කියලා කියන්නේ 2යි නේ. 4 කියන්නේ 2 වැඩි කිරීම 2. න දෙකක් තියෙනවා f කියන්නේ 2යි. ඒතකොට ඍණ f කියලා කියන්නේ ඍණ 2. එතකොට මේක තමයි දීලා තියෙන වෘත්තයේ කේන්ද්‍රයේ කණ්ඩාංක. එහෙනම් මොකද වෙන්න ඕන? මේ ලක්ෂය මේ පොදු ජාය මත තියෙන්න ඕන. එහෙනම් x වෙනුවට ඔයගොල්ලන්ට ආදේශ කරන්න පුළුවන් 1යි කියලා, y වෙනුවට ආදේශ කරන්න පුළුවන් ඍණ 2යි කියලා.
එතකොට ඔයගොල්ලෝ සමීකරණයක් එනවා G සහ F වලින්. G සහ F වලින්. ආදේශ කළ බලන්න මොකද වෙන්නේ කියලා. දැන් වෘත්තයේ සමීකරණය දිහා බලලා ඔයගොල්ලෝ පුළුවන් කේන්ද්‍රයේ කණ්ඩායමක ලියන්න. එතකොට මේ කේන්ද්‍රය තියෙන්න ඕන මේක මත. එවනම් මේ සමීකරණය තෘප්ත වෙන්න ඕන. එතකොට මෙතනින් එනවා එහෙනම් 2G එකතු කිරීම 2යි x කියන්නේ කීයද? x කියන්නේ 1යි. එකතු කිරීම 2f ඍණ 4 y කියලා කියන්නේ ඍණ 2. ඊට අමතරව තියෙන එකතු කිරීම 6. සමානයි බිඳුව. සමානයි බිඳුව. දැන් සුළු කරා. මේක එකෙන් වැඩි කරාට වෙනසක් වෙන්නේ නැහැ. මෙතනින් එනවා 2g ධන 2යි. මේක ඍණ 2කින් වැඩි කරන්න ඕනේ. එතකොට එනවා ඍණ 4f ඍණයි ඍණයි ධන වෙලා මේක 8ක් වෙනවා. මෙතන තියෙනවා ධන 6ක් සමානයි බිඳුව. එවන ඔයගොල්ලෝ පුළුවන් මෙතනින් 2g මෙතන ඍණ 4f මේ නම්බර්ස් තුන එකතු කරාම ඔයගොල්ලන්ට එනවා 14යි 16යි කියලා නේද? සමානයි බිඳුව. 2g ඍණ 4f 8යි 2යි 10යි 10යි 6යි 16යි සමානයි බිඳුව. මම මේක ගන්න පළවෙනි සමීකරණය කියලා. දැන් මට සමීකරණයක් ඕනේ. මොකද මම f කියන එක දන්නෙත් නැහැ, g කියන එක දන්නෙත් නැහැ. මට තව සමීකරණයක් ඕනේ. කොහොමද මේ සමීකරණය ගන්න? ඔයගොල්ලෝ දන්නවා 0.2 කියන පොයින්ට් එක හරහා මේ වෘත්තය යන්න ඕනේ. 0.2 කියන වෘත්තය ලක්ෂ්‍ය හරහා මේ වෘත්තය යන්න ඕනේ. නම් පුළුවන් x වෙනුවට 0 දාන්න පුළුවන්, y වෙනුවට 2 දාන්න පුළුවන්. දාලා බලන්න මොකද වෙන්නේ කියලා. මේ ලක්ෂ්‍ය හරහා මේ වෘත්තය යන්න ඕනේ. එතකොට දැම්මහම x වෙනුවට 0 දැම්මොත් 0යි, y වෙනුවට 2 දැම්මොත් 4යි. මෙතන තියෙනවා 2g x කියන්නේ 0යි. ඊට පස්සේ තියෙනවා 2f y කියලා කියන්නේ 2යි. සමානයි 0යි. දැන් සුළු කරා. එතන මේක 0යි මෙතන 4යි මේක 0 වෙලා යනවා වැඩි කරාම මෙතනින් එනවා 4f කියලා. එතන 4 ධන 4f සමානයි 0යි. එන f කියන්නේ කීයද? මේක බොහොම ලේසියෙන් සුළු කරාම f සමානයි ඍණ 1 කියලා එනවා. f සමානයි ඍණ 1. මොකද මේක මේ පැත්තට ගන්න පුළුවන් ඍණ 4f ඍණ 4ෙන් බෙදුවාම f කියන්නේ ඍණ 1. එන f වලාගේ දන්නවනම් මේ සමීකරණයෙන් පුළුවන් g යගේ හොයාගන්න. ආදේශ කරා මොකක්ද දෙන්නේ? 2g ඍණ 4යි f කියන්නේ ආය ඍණ 1යි මෙතන 16යි සමානයි 0. එතන මොකද වෙන්නේ? මේක ඍණයි ඍණයි ධන වෙලා 4 වෙනවා. මේකට එකතු කරාම 20ක් වෙනවා. එහෙනම් 2g එකතු කිරීම 20 සමානයි 0යි. g කියන්නේ කීයද මේකෙන්? මේක මේ පැත්තට ගත්තාම ඍණ 20යි දෙකෙන් බෙදුවාම ඍණ 10යි. එන f කියන එකක් දන්නවා g කියන එකක් දන්නවා ආදේශ කරාම ඔයගොල්ලන්ට අවශ්‍ය කරන සමීකරණ ලියන්න පුළුවන් මේක. මොකක්ද x වර්ගය ධන y වර්ගය 2g g කියන්නේ ඍණ 10යි that is ඒක ඍණ 20යි x f කියන්නේ ඍණ 1යි මෙතනින් එන ඍණ 2යි y සමානයි 0. එතන මේක තමයි සමීකරණයේ අවශ්‍ය වෘත්තය. හරි? මම මොකද්ද කරේ මේකේ? අපිට දීලා තියෙන වෘත්තයක් අපිට කියන වෘත්තයක සමීකරණයක් හොයන්න. හැබැයි මේ වෘත්තයෙන් මේ දීලා තියෙන වෘත්තයේ පරිධිය සමච්ඡේදනය කරනවා. ඊට අමතරව මේක යනවා බිඳුව බිඳුව කියන ලක්ෂ්‍ය හරහාත් යනවා බිඳුව 2 කියන ලක්ෂ්‍ය හරහාත් යනවා. හරි බිඳුව බිඳුව දැම්මහම සාධාරණ සමීකරණය c සමානයි බිඳුව වෙලා යනවා. c සමානයි බිඳුව වෙලා යනවා. ඊට පස්සේ ඔයගොල්ලන්ට පේනවා මේකේ ඡේදන ලක්ෂ්‍ය දෙකක් තියෙනවා. මේ දෙක යා කරාම පොදු ජායක් එනවා. මේ පොදු ජායේ සමීකරණය හොයාගන්න පුළුවන් වෘත්ත දෙකේ සමීකරණ අඩු කරාම. හරි ඊට අමතරව ඔයගොල්ලෝ දන්නවා පොදු ජාය මත දීලා තියෙන වෘත්තයේ කේන්ද්‍රය තියෙන්න ඕනේ. එතකොට සමීකරණ දිහා බලලා කේන්ද්‍රයේ කණ්ඩායමක ලියන්න පුළුවන්. ඒ කේන්ද්‍රයේ කණ්ඩායමක x වෙනුවට y වෙනුවට ආදේශ කරාම ඔයගොල්ලෝ සමීකරණයක් ආවා 2g අඩු කිරීම 4f එකතු කිරීම 16 සමානයි 0 කියලා. මේ පළවෙනි සමීකරණය.
ඊට අමතරව දීලා තියෙනවා බිඳුව 2 කියන එක මේ අවශ්‍ය වෘත්තය මත තියෙනවා කියලා. ඒතකොට මේ සමීකරණයට ආදේශ කරාම ඔයගොල්ලන්ට දෙන දෙවෙනි සමීකරණය 4 එකතු කිරීම 4යි f සමානයි බිඳුවයි කියලා. මේ සමීකරණය සුළු කරාම f සමානයි ඍණ 1 කියලා හොයාගන්න පුළුවන්. ඒතකොට f වල ආගිය මේකට ආදේශ කරාම g හොයාගන්න පුළුවන්. now ඔයගොල්ලෝ දන්නවා f කියන එකයි g කියන එකයි සමීකරණයට ආදේශ කරාම වෘත්තයේ සමීකරණය ලැබෙනවා මේ විදිහට. හරි? මේක තමයි අවශ්‍ය වෘත්තයේ සමීකරණය. මම හිතනවා ඔයගොල්ලෝ වැඩ කරලා තියෙන හින්දා මේක තේරෙනවා ඇති කියලා. විභාගෙට කිට්ටුවේ මම හිතනවා ඔයගොල්ලෝ ගොඩක් වැඩ කරලා ඇති. සමහර විට මේකේ ඔයගොල්ලන්ට තියෙන නොලෙජ් එක අපිට වඩා වැඩි කියලාත් හිතෙනවා. මම පුතලදුරට කියන්න ඕනේ ඒක පළවෙනි ප්‍රශ්න පත්‍රයේ බොහොම ලේසි ගණන් 10ක් තියෙන්නේ. අපි දැන් මම අවුරුදු 4ක් විතර A level paper marking වලට යනවා. ඒකින්ද මම දකිනවා සමහර දරුවෝ මේ පළවෙනි ප්‍රශ්න පත්‍රයේ සමහර ප්‍රශ්න අතාරිනවා. බොහොම ලේසියෙන් ගන්න පුළුවන් ලකුණු 25ක් තියෙන්නේ. ඔයගොල්ලන්ට පේනවා දැන් අපි මේකේ ගොඩක් ලොකුවට නෑ විශ්වවිද්‍යාල ආචාර්යවරු විදියට. නමුත් බය වෙන්න ඕනේ නෑ. Taman සංකල්ප දන්නවා නම් හරියට ආදේශ කරගන්නවා නම් ඔයගොල්ලෝ ලකුණු ගොඩක් හොයාගන්න පුළුවන්. ඔයගොල්ලෝ දන්නවා ගාණක් හදනකොට ස්ටෙප්ස් වලට තමයි ලකුණු දෙන්නේ. අපි බලමු පස්සේ ගාණක් හදලා මම කියන්නම් මෙන්න මේ කොටස් වලට තමයි ලකුණු හම්බන්නේ කියලා. බය වෙන්න එපා. බොහොම ලේසියෙන් හදන්න පුළුවන් පේපර් එකක් තමයි සංයුක්ත ගණිතයේ පළවෙනි පේපර් එක. ඒකේ පළවෙනි ගණන් 10 කොහොම හරි හදා ගන්න බලන්න. ලකුණු 250ක් ඔයගොල්ලන්ට එකතු කරගන්න පුළුවන්. අපි තව එක ගාණක් හදමු මේ පේපර් එකේ 10 වෙනි ගාණ. ත්‍රිකෝණමිතිය ගාණ. මෙන්න මේකේ තියෙනවා මෙන්න මේ වගේ ගාණක්. 10 වෙනි ගාණ ත්‍රිකෝණමිතිය. වර්ගමූල 3යි cos x අඩු කිරීම sin x යන්න මෙන්න මේ විදිහට ලියන්න කියලා. r cosine x + alpha ආකාරයෙන් ප්‍රකාශ කරන්න කියලා කියනවා. r කියලා කියන්නේ ධන, alpha කියලා කියන්නේ බිඳුවයි phi බෙදීම දෙක අතර තියෙන කෝණයක්. ඒ කියන්නේ සුළු කෝණයක් කියලා. පැහැදිලි? දීලා තියෙන ප්‍රකාශනය මේක. ඔයගොල්ලන්ට කියනවා මේක ලියන්න කියලා මේ ෆෝම් එකේ මේ ආකාරයෙන්. r cosine x + alpha. r කියන්නේ ධනාගයක් වෙන්න ඕනේ. alpha කියලා කියන්නේ බිඳුවයි phi බෙදීම දෙක අතර තියෙන කෝණයක්, සුළු කෝණයක්. බලන්න මේක දිහා. මෙතන තියෙනවා වර්ගමූල 3. මෙතන තියෙනවා cosine x. මෙතන තියෙනවා 1 නේද? මෙතන තියෙන නම්බර එක 1 times sin x කියලා. මම මේකේ ගන්නවා වර්ගමූල 3 වර්ග කරනවා. ඍණ 1 වර්ග කරනවා. වර්ග කරලා එකතු කරනවා. මොකද වෙන්නේ? වර්ගමූල 3 වර්ගය ධන ඍණ 1 වර්ගය. නැත්නම් අපි ධන 1 කියලා ගමු. ඍණ ලකුණු තියාගෙන ධන 1 ගන්න. මොකද වෙන්නේ? එතකොට මේක 3යි වර්ගමූල 3 වර්ගය කියන්නේ 3යි 1 වර්ගය 1යි. ඒතර 4යි. මම එකේ වර්ගමූලය ගන්න දෙපැත්තේ. ඊට පස්සේ ඒකේ වර්ගමූලය ගන්න. වර්ගමූලය ගත්තාම මොකද වෙන්නේ? 2යි. දැන් මම කරන්නේ මේකෙන් දෙකේ ඉලක්කමක් එළියට ගන්නවා. මේක වර්ග කරාම 3යි, මේක වර්ග කරාම 1යි, එකතු කරාම 4යි, වර්ගමූලය ගත්තාම 2යි. මම දෙකක් එළියට අරගෙන මේ සංඛ්‍යාවත් දෙකෙන් බෙදනවා. මෙතන තියෙන එකක් දෙකෙන් බෙදනවා sin x කියලා ලියනවා. පැහැදිලි? දෙකේ ඉලක්කමක් එළියට ගත්තාම වෙනසක් නොවෙන්න මේකත් දෙකෙන් බෙදන්න ඕනේ, මේකත් දෙකෙන් බෙදන්න ඕනේ. බලන්න මේක මේකෙන් වැඩි කරාම 2යි කැන්සල් වෙලා ගිහලා වර්ගමූල 3 එනවා. මේකයි වැඩි කරාම 2යි කැන්සල් වෙලා ඍණ 1 එනවා. ඒතර මම මේකේ වර්ගමූල 3 බෙදීම 2 මම ලියනවා cosine alpha කියලා. cos alpha මෙතන තියෙන භාගය ලියනවා sin alpha කියලා. මොකද මට ඕනේ cos x + alpha කියලා. මට ඕනේ cos x + alpha කියලා. ඒකෙන් මම මේක ලියනවා වර්ගමූල 3 බෙදීම 2 cosine alpha කියලා ලියනවා 1/2 කියන එක ලියනවා sin alpha කියලා. එහෙනම් මොකද කරන්න පුළුවන් ඔයගොල්ලන්ට? මෙතන පුළුවන් ඔයගොල්ලන්ට දැන් දෙක තියෙනවා එළියෙන් මේක වෙනුවට ලියනවා cos alpha මේක වෙනුවට ලියනවා මෙතන තියෙනවා cos x ඍණ මේක sin alpha now මේක sin x. දැන් බලන්න මෙතන තියෙන්නේ cos a cos b අඩු කිරීම
sin A sin B. ඒ මොකද්ද? cos A cos B අඩු කිරීම sin A sin B. ඒ කියන්නේ cos A plus B කියන එක. එහෙනම් මෙතන තියෙනවා 2 cosine cos x plus alpha නේද? මට ඕන කරන විදිහට ගන්න මම ලියනවා cos x plus alpha කියලා. එහෙනම් මේක තමයි r කියලා කියන්නේ. r equal to ඒක positive. මෙතන alpha. මේ දෙකම තෘප්ත වෙන alpha කියලා කියන්නේ මොකද්ද? cos කියලා කියන්නේ √2/2 මේ කියන්නේ එක 5/6 කියන එක නේද? සුළු කෝණයක් නම් මේ දෙකම sin භාගයක් වෙලා cos කියන එක √3 බෙදීම 2 වෙන්න නම් alpha කියන එක අනිවාර්යයෙන්ම 5/6 වෙන්න ඕන. හරි ඇත්තටම මේක real number එක 5/6. ඒ වෙන අපිට පුළුවන් මේ ප්‍රකාශනය ලියන්න r වරක් cos x plus alpha කියන. මම දැකලා තියෙනවා මෙන්න මේ වගේ ගණන් ගොඩාක් පේපර්ස් වල තියෙනවා. ඉතින් මම හිතනවා ඔයගොල්ලෝ පුරුදු වුණාට කමන්නේ මේ වගේ ගණන් හදන්න. ත්‍රිකෝණමිතිය කියලා කියන්නේ බොහොම ලේසියෙන් ලකුණු ගන්න පුළුවන් විෂය කොටසක්. හරි පැහැදිලිනේ? මොකද කරේ මම දෙකෙන් බෙදුවා. දෙකෙන් වැඩි කරා. වැඩි කළා පළවෙනි කොටස ගන්නවා cos alpha කියලා, මේ කොටස ගන්නවා sin alpha කියලා. එතකොට හදනවා cos A cos B අඩු කිරීම sin A sin B. ඒ කියන්නේ cos A plus B, A කියන්නේ x, B කියන්නේ alpha. පැහැදිලි? ඒක තමයි පළවෙනි කොටස. කොහොමද දෙවෙනි කොටස හදන්නේ? එනයින් මේ සමීකරණය විසඳුම් හොයන්න කියලා කියනවා. මොකද කරන්න ඕන? එනයින් ඔයගොල්ලෝ මේ සමීකරණය විසඳුම් හොයන්න ඕනේ. කොහොමද හදන්නේ? ඔයගොල්ලෝ කලින් තිබුණා මෙහෙම නේද? √3 cos x අඩු කිරීම sin x. අපි මේක ලිව්වා r වරක් cosine x plus alpha කියලා. පැහැදිලි? r කියලා ආවේ මොකද්ද? r කියන්නේ 2යි කියලා ආවා. r කියන්නේ 2යි කියලා ආවා. දැන් මෙතන තියෙන 2x කියලා. මොකද කරන්න ඕනේ? මේ බලන්න මේ පළවෙනි පද දෙක. මෙතන තියෙනවා වර්ගමූල 3යි cos 2x අඩු කිරීම sin 2x. මෙතන තියෙනවා වර්ගමූල 3යි cos x minus sin x කියලා. මොකද කරන්න ඕනේ නම් මේකේ x වෙනුවට 2x කියලා දාන්න ඕනේ. x වෙනුවට 2x දැම්මහම මේ පද දෙක හැදෙනවා. එහෙනම් මොකක්ද එන්නේ? මූල 3යි cos 2x අඩු කිරීම sin 2x equal to cosine 2x plus alpha කියලා ලියා ගන්න පුළුවන්. පැහැදිලි? මේක පළවෙනි කොටස මේකට සමානයි කියලා පෙන්නනවා. අපිට ඕනේ 2x. ඒකින්ද x වෙනුවට 2x දානවා. එහෙනම් මේක සමාන 2 cosine 2x plus alpha. එහෙනම් මට මේ කොටස වෙනුවට ලියන්න පුළුවන් දැන් 2 cosine 2x plus alpha කියලා. මේක සමාන වෙලා තියෙනවා. එකතු කිරීම එක සමානයි බිඳුවයි. හරි? බලන්න කොච්චර ලේසිද කියලා. පළවෙනි කොටස තියෙනවා. ඒක දිහා බලලා x වෙනුවට 2x දැම්මා. මේ සම්පූර්ණ එක ලියන්න පුළුවන් දෙගුණයක් cosine 2x plus alpha plus 1 equals 0 කියලා. එහෙනම් මට මේකෙන් දැන් හොයාගන්න ඕනේ cosine cos 2x plus alpha කීයද එන්නේ? මේක හොයන්න නම් මේ එක වම් දකුණු අත පැත්තට ගෙනියන්න ඕන ඍණ 1යි. ඊට පස්සේ දෙකෙන් බෙදන්න ඕන. එතන මෙතනින් එන ඍණ 1 බෙදීම 2 ඍණ භාගයයි කියන්නේ. හරි? දැන් මේ cos අගයක් තමයි ඍණ භාගයට වෙන්නේ. එහෙනම් මොකද්ද වෙන්නේ? මේකේ මූලික සොලියුෂන් එක හොයාගන්න ඕනේ නේද? මොකද මූලික සොලියුෂන් එකට කියන්නේ? සාධාරණ විසඳුම ලියන්න ඕනේ. ඔයගොල්ලෝ දන්නවා cosine වල සාධාරණ විසඳුම ලියන්නේ කොහොමද? 2 n5 plus or minus theta naught. theta naught කියලා කියන්නේ මේකේ මූලික විසඳුම නේද? මේකේ මූලික විසඳුම theta naught හොයාගෙන ඒකට 2n5 plus or minus theta naught කියලා කිව්වම මේකේ සාධාරණ සමීකරණය සාධාරණ විසඳුම එනවා. දැන් මේ ගානේ දීලා නැහැ.
මොන රේන්ජ් එකේද මොන පරාසයේද සොලියුෂන් හොයන්න ඕනේ කියලා ඔයගොල්ලෝ කියලා නැහැ. විසඳුම් හොයන්න ඕනේ කියලා කියලා නැහැ. ඊගෙන්ද මොකද කරන්න ඕනේ ඔයගොල්ලෝ? සාධාරණ විසඳුම ලිව්වාම ඇති. මේක n කියන්නේ මොනවද? ඕනම නිකිලයක්. නේද? n කියන්නේ ධන නිකිල වෙන්නත් පුළුවන්, ඍණ නිකිල වෙන්නත් පුළුවන්, බිඳුව වෙන්නත් පුළුවන් නේද? බිඳුව වෙන්නත් පුළුවන් මේකේ. හරි දැන් මේ සාධාරණ විසඳුම ලියන්න ඕනේ. ඒතර මේ කොටස ගැන ප්‍රශ්නයක් නැහැ. අපි එනම් මේකෙන් මේ තේට නෝට් හොයාගන්න ඕනේ. මොකද්ද තේට නෝට් කියලා කියන්නේ? ඒතර මෙතනින් එනවා 2x α කොසයින් මේ අගය ඍණ භාගයක් වෙන්න තියෙන මූලික එක මොකද්ද වෙන්නේ? පළවෙනි උත්පාදයේදී cos ධනයි නේද? එහෙනම් දෙවෙනි උත්පාදයට යන්න ඕනේ. දෙවෙනි උත්පාදයේ තමයි cos ඍණ වෙන්නේ. එහෙනම් මේ කෝණයේ අගය මොකකට සමාන වෙන්නේ? මේක භාගයයි. ඔයගොල්ලෝ දන්නවා cosine 60 භාගයයි එන එකේ ගුණාකාර තමයි භාගයට සමාන වෙන්නේ. මේකේ 60 ගුණාකාරය කියලා කියන්නේ 120යි. 25/3. මේකේ 240. 240යි නේද? මේකේ 300යි. එහෙම නේද? 60 ගුණාකාර. 60 ගුණා මොකද cos 60 කියලා කියන්නේ cos 5/3 කියලා කියන්නේ භාගයයි. sin 5/3 කියන්නේ √3/2. එහෙනම් මේක පළවෙනි උත්පාදයේ තියෙන්න බෑ. මොකද ඍණාගයක් තියෙන්නේ. දැන් අනිවාර්යයෙන්ම දෙවෙනි උත්පාදයට යන්න ඕනේ. එහෙනම් මේක අංශක 120 තමයි සොලියුෂන් එක වෙන්නේ. එහෙනම් මේක සමාන වෙනවා 2π/3 වලට. 2π/3 120යි. මේක 60යිනේ. π/3 කියන්නේ 60යි. දෙකෙන් වැඩි කරාම 120යි. එහෙනම් සාධාරණ සමීකරණය ලියන්න පුළුවන් ඔයගොල්ලන්ට 2n5 ± 2π/3 කියලා මේක n කියලා කියන්නේ බිඳුව ධන හෝ ඍණ 1 ධන හෝ ඍණ 2 ඔය විදිහට. මේක තමයි ඔයගොල්ලන්ගේ සම්පූර්ණ සොලියුෂන් එක. පැහැදිලි? මුලින්ම දුන්නා ඔයගොල්ලන්ට වර්ගමූල 3යි cos x minus sin x ලියන්න කියලා r cosine x plus alpha කියලා. ඔයගොල්ලෝ දන්නද මේක ලියන්නේ කොහොමද කියලා? බලන්න. හරි මේ විදිහට. ඊට පස්සේ ඔයගොල්ලෝ ගානක් දෙනවා √3 cosine 2x minus sin 2x plus 1 සමානයි බිඳුව කියන සමීකරණයේ සොලියුෂන්ස් හොයන්න කියලා. මේක පාවිච්චි කරලා එනයි. හරි? මොකද කරන්න ඕනේ x වෙනකොට 2x දාලා මේ කොටස ලියන්න පුළුවන් r cosine 2x plus alpha කියලා. ඒතර සමීකරණය සුළු වෙනවා මේකට ඍණ භාගය. එතකොට cosine ඍණ වෙන්නේ පළවෙනි වටේදී දෙවෙනි උත්පාදයේදී ඒක 2π/3. එහෙනම් මේ ඇන්ගල් එක සමාන වෙන්න ඕන 2π බෙදීම 3ට. එහෙනම් ඒකේ සාධාරණ විසඳුම මේක ලියන්න පුළුවන් 2x plus alpha equal this way මේ විදිහට එන x හොයා ගන්න ඕන. x හොයන්න මොකද කරන්නේ? alpha අඩු කරලා දාන්න ඕන. ඉතින් alpha අඩු කරාම මේකෙන් ඔයගොල්ලන්ට ඕන කරන x වල solutions එනවා. ඉතින් ගොඩාක් solutions තියෙනවා. ඔයගොල්ලන්ට පේනවා n සමාන 0.2 n සමාන 1 n සමාන ඍණ 1 මේකේ ඕන පරාසයක් දීලා නැහැ මේ ගානේ. පරාසයක් නැති ඉඳලා මේ විදිහට උත්තරේ තිබ්බනම් ඇති. බිඳුව වෙන්න පුළුවන්. පුළුවන් නේද? n බිඳුව වෙන්න පුළුවන්. n බිඳුව වුණොත් එන්නේ 2π බෙදීම 3 කියන solution එක. නේද? මූලික සොලියුෂන් එක තමයි n සමාන බිඳුව වෙන්න පුළුවන්. එහෙම n සමාන බිඳුව වුණාම එන්නේ 2π බෙදීම 3 මූලික විසඳුම. n වෙනස් වෙනකොට මේකේ මොකද වෙන්නේ? 2n5 එකක් එකතු වෙනවා. හරි? ඔයගොල්ලෝ දන්නවා මම දන්නේ නැහැ ඒක ඒවල තියෙනවා ආවර්තය කියන එක උගන්වන්න පීරියඩ් කියන එක. ඔයගොල්ලෝ දන්නවනේ cosine වල පීරියඩ් එක මොකද වෙන්නේ? 2π නේ. cosine curve එක ඇඳහම එන්නේ මෙහෙම. මෙතනට තියෙන සම්පූර්ණ ඇන්ගල් එක 2π. ඒකෙන්ද අපි කියනවා cosine curve එකේ ආවර්තය 2π. sin වලත් 2π. tangent වල හැබැයි 5. tangent වල 5. හරි? ඒකෙන්ද තමයි මේ 2n5 කියන එක එකතු කරන්නේ. n සමාන 1 දී 2π එකතු කරන්නේ. n සමාන 2 දී 4π. හරි? cos කියන්නේ සමානයි හැම ඇන්ගල් එකේදීම. මම හිතනවා ඔයගොල්ලෝ මේක තේරෙන්න ඇති කියලා. ඉතින් මේක මේ මොඩල් පේපර් එකක් අධ්‍යාපන අමාත්‍යාංශයෙන් නිකුත් කරපු නේද? විභාග දෙපාර්තමේන්තුවේ. වෙබ්සයිට් එකේ තියෙනවා මේ පේපර් එක.
ප්‍රොටෝටයිප් කියලා. ඉතින් පුතාලා විභාගයට යන්න කලින් පුළුවන් නම් මේක හදන්න මම හිතනවා හොඳයි කියලා සිලබස් එකට අලුතෙන් එකතු කරපු කොටසුත් මේ පේපර් එකේ කවර් කරනවා. පළවෙනි ගාන මතක ඇති මම හදපු ඉලිප්සේ ගානයක්. කලින් පේපර්ස් වල නැහැ. මේකේ තියෙනවා. ඒකින්ද විභාගයට යන්න කලින් තව තියෙන කාලයක් අරගෙන මේ පේපර් එක හදන්න. මම හිතනවා ඔයගොල්ලෝ කිසියම් අවබෝධයක් මේ ගණන් ගැන ගන්න ඇති කියලා. බලමු ඔයගොල්ලෝ ප්‍රශ්න මොනවා හරි මැසේජස් ටිකක් එවලා තියෙනවා. ඒවා බලලා අපි බලමු අන්තිමට මේ ප්‍රශ්න වලින් කිහිපයක් තෝරගෙන කොහොමද ඒවට උත්තර දෙන්නේ කියලා. අපි දැන් පේපර් එක ගානක් හදමු නේද? අපි බලමු දැන් පාස් පේපර්ස් වල ගානක් දෙකක් හදන්න මට ඔයගොල්ලන්ට පෙන්වන්න ඕනේ ලකුණු බෙදිලා යන විදිය. අපි 2019 පේපර් එක බලමු. මේකේ බලන්න 4 වෙනි ගාන. ඒක බයිනෝමියල් එක්ස්පැන්ෂන් එක දිබ්බත ප්‍රසාරණයෙන් තියෙන්නේ. මම දිබ්බත ප්‍රසාරණයේ ගානක් හැදුවේ නැහැ. 2019 4 වෙනි ගාන දිබ්බත ප්‍රසාරණයේ සම්බන්ධ ගාන. ඒක දෙනවා පුතේ මේ වගේ එකක්. x3 x3 බලය එකතු කිරීම එක බෙදීම x වර්ගයේ 7 වෙනි බලය. මේක තමයි දීලා තියෙන ප්‍රකාශනය. ඔයගොල්ලෝ කියනවා මේකට ද්විපද ප්‍රසාරණය ලියලා ඒකේ x වල 6 වෙනි බලයේ සංගුණකය හොයන්න කියලා. පැහැදිලි? දීලා තියෙන ප්‍රකාශනය මේක x3 බලය එකතු කිරීම එක බෙදීම x වර්ගයේ 7 වෙනි බලය. දැන් මේකට ලියන්න ඕනේ ඉස්සෙල්ලා ද්විපද ප්‍රසාරණය. ලියලා ඒක දිහා බලලා x 6 වෙනි එකේ සංගුණකය හොයාගන්න. සංගුණකයට අපි ඉංග්‍රීසියෙන් කියන coefficient එක කියලා. coefficient එක හොයාගන්න ඕනේ. දැන් මම පේපර් මාකින් වල ගියාම ගොඩක් දකින්න දෙයක් තමයි ද්විපද ප්‍රසාරණය මුලින්ම ලියනකොට හරියට ලියන්නේ නැහැ ඒක. ඒකෙන්ද ඒ ලකුණු ටික අයින් වෙලා යනවා ඔයගොල්ලෝගෙන්. ඒකෙන්ද මේක ද්විපද ප්‍රසාරණය ලියනකොට ඔයගොල්ලෝ මේ ප්‍රකාශනය සම්පූර්ණයෙන්ම ලියන්න ඕනේ. දැන් උදාහරණයක් විදිහට මම මේක සාධාරණ විදිහට ගත්තොත් a + b වල n කියලා. හරි මේකට ද්විපද ප්‍රසාරණය ලියන්නේ කොහොමද? සමේෂන් ලකුණ දාලා මේකේ r සමානයි බිඳුවේ ඉඳන් n වලට ලියන්න ඕනේ. මොකද n තියෙන්නේ මේක. r සමානයි බිඳුවේ ඉඳන් n ට ncr. then a වල r වෙනි බලය. then b වල n ඍණ r කියලා එන්න ඕනේ. මෙන්න මේ ප්‍රකාශනය ලිව්වොත් තමයි පළවෙනි ලකුණු ටික ඔයගොල්ලන්ට හම්බෙන්නේ. පැහැදිලි? ද්විපද ප්‍රසාරණය අපි ලියනවා a එකතු කිරීම b වල n වෙනි බලය සමාන වෙනවා summation r සමානයි බිඳුවේ ඉඳන් n වලට ncr. ඔයගොල්ලෝ දන්නවා මොකක්ද ncr කියලා කියන්නේ කියලා. ඒතර a වල r වෙනි බලය වරක් b වල n ඍණ r. එතකොට ncr කියන්නේ මොකද? ඒක ලියන එක හොඳයි. ncr කියලා කියන්නේ factorial n over n minus r වල factorial වැඩි කිරීම r වල factorial. එතන මේක තමයි පුතේ සම්පූර්ණ ද්විපද ප්‍රසාරණය. එතකොට මේ වගේ ගාණක් විභාගයට ආවොත් x 6 වෙනි එකේ සංගුණිකය ලියන්න කලින් ඕගොල්ලෝ මේ ප්‍රකාශනය හරියට ලියා ගන්න ඕනේ. කොහොමද මේක ලියන්නේ? මේක a කියලා කියන්නේ x ඝනය. b කියන්නේ 1 over x වර්ගය. එහෙනම් මේක ද්විපද ප්‍රසාරණය ලියන්න පුළුවන් summation r සමාන බිඳුවේ ඉඳන් n කියන්නේ කීයද මේකේ? 7යි. n සමානයි 7යි. ඔකට කම්පෙයාර් කරන්න පුළුවන් මේකයි කම්පෙයාර් කරාම n වෙනවා 7යි. එහෙනම් r සමාන බිඳුවේ ඉඳන් 4 තමයි මේක යන්නේ. ncr ඒ කියන්නේ 7cr. n කියන්නේ 7යි. r තියෙනවා. a කියලා කියන්නේ මොකද්ද? x ඝනය. ඒතර a වෙනුවට x ඝනය දැම්මොත් මෙතනින් එනවා x වල 3 වෙනි බලයේ r වෙනි බලය. එතකොට b කියලා කියන්නේ 1 over x වර්ගය. ඒකේ එන්න ඕනේ 7 ඍණ r කියලා. පැහැදිලි? එතකොට මේකේ ද්විපද ප්‍රසාරණය මේක. මේක සම්පූර්ණයෙන්ම ලියන්න ඕනේ පළවෙනි ලකුණු 5 ගන්න. නම් මේක ලියුවාම ලකුණු 5ක් හම්බ වෙනවා ඔයගොල්ලන්ට. මේක නැත්තම් මේ ලකුණු 5 හම්බෙන්නේ නැහැ. මේක ලියලා නැත්තම් ලකුණු 5 හම්බෙන්නේ
නෑ හිතෙන් හදලා හරියන්නේ නෑ මේක. මේ ප්‍රකාශනය තියෙන්න ඕනේ. මම දැකලා තියෙන ගොඩාක් දරුවෝ මේක ලියන්නේ නෑ විභාගෙදී. හරි බොහොම ලේසියෙන් ගන්න පුළුවන් එකක්. දැන් මේක සුළු කරගන්න පොඩ්ඩක්. මට ඕනේ x වල 6 වෙනි බලය ගන්න. මෙතනක් තියෙනවා x මෙතනක් තියෙනවා x. එහෙනම් මේක ලියන්න පුළුවන් summation r සමාන බිඳුවේ ඉඳන් 7ට 7cr මෙතනින් තියෙනවා x වල 3r නේද? මේ දෙක වැඩි කරන්නනේ තියෙන්නේ මෙතන. ඊට පස්සේ මෙතන තියෙනවා 4 ඍණ r. හැබැයි මේක උඩට ගත්තාම x වල ඍණ 2 වෙනවා. එහෙනම් මේක ලියන්න පුළුවන් x ඍණ 2 times 4 ඍණ r කියලා. මේවා සුළු කරලා ලියා ගන්න. නැත්නම් හිතෙන් කරන්න ගියාම වරදිනවා මේවා. ගණන් හදනකොට ස්ටෙප්ස් ලියන එක වැදගත්. හරි? ඒක වෙන summation r සමාන බිඳුවේ ඉඳන් 7ට 7cr මේ ටික එකතු කරන්න දැන්. x වල කීවෙනි බලයද තියෙන්නේ? මේ ඍණ 2 මේ ඍණ r වලින් වැඩි කරාම 2r කියලා එනවා. මෙතන තියෙන 3r. එකතු කරාම 5r. පැහැදිලි? 3r ඍණ 2යි ඍණ r එකතු කරාම ඍණ ධන 2r මේකට එකතු කරාම 5r. මෙතනින් එනවා ඍණ 14. හරි මේක තමයි මේකේ දිබත ප්‍රසාරණය. දැන් පුළුවන් ඔයගොල්ලන්ට Excel 6 වෙනි බලයේ සංගුණකය හොයන්න. කොහොමද හැ? මට ඕනේ x වල 6 වෙනි බලයේ සංගුණකය. x 6 වෙන්න නම් මොකද වෙන්න ඕනේ? මේ 5r ඍණ 14 6ට සමාන වෙන්න ඕනේ. x වල 6 හැදෙන්නේ එහෙමනේ. x වල 6ක් හැදෙන්න නම් 5r ඍණ 14 6ට සමාන වෙන. එහෙනම් මොකද වෙන්න ඕනේ? 5r - 14 සමාන වෙන්න ඕනේ 6ට. පැහැදිලි? දැන් මේක සුළු කරාම r හොයාගන්න පුළුවන්. r කියන්නේ කීයද එමනම්? 5r කියලා කියන්නේ මේක මේ පැත්තට ගත්තාම 20යි. එහෙනම් r කියලා කියන්නේ 4යි. පැහැදිලි? එතන r වෙනුවට 4 පාවිච්චි කරොත් තමයි x6 කියන එක හැදෙන්නේ. එහෙනම් සංගුණකය මොකටද සමාන වෙන්නේ? එන්න මේක තමයි සංගුණකය. 7c r අපි 4යි කියලා හොයාගෙන තියෙනවා. එහෙනම් r සමාන 4 දැම්මාම මොකද සංගුණකය එනවා. එහෙනම් ඔයගොල්ලෝ මොකක්ද දෙන්නේ සංගුණකය? x වල 6 සංගුණකය සමාන වෙනවා 7c r වලට here 7c 4 r සමාන 4 කියලා හොයාගෙන තියෙනවා. දැන් මේක කැල්කියුලේට් කරා නම් ඔයගොල්ලන්ට සංගුණකය හොයාගන්න පුළුවන්. මොකද්ද මේකේ තේරුම? factorial 7 4න් 7ක් අඩු කරන්න ඕනේ. factorial then 4 factorial ගන්නවා. ඒතර මෙතනින් එනවා 7 factorial මේක 3යි. මේක factorial 4යි. දැන් සුළු කරාම මේක හොයාගන්න පුළුවන් ඔයගොල්ලන්ට 35 කියලා. හරි? බලන්න 35. ඔයගොල්ලෝ දන්නවා කොහොමද factorial සුළු කරන්නේ කියලා. එතන මේක ලකුණු බෙදිලා යන්නේ පුතේ මේකට ලකුණු 5ක් හම්බ වෙනවා. ඉතින් මේ r හොයා ගන්න ලකුණු 5ක් හම්බ වෙනවා. ඊට පස්සේ සංගුණකය හොයනකොට ලකුණු 5ක් හම්බ වෙනවා. මම දැකලා තියෙන ගොඩක් පේපර්ස් වල මේ වගේ ගණන් තියෙනවා. ඉතින් බොහොම ලේසියෙන් මේ ලකුණු 15 හොයා ගන්න පුළුවන්. ඊට පස්සේ තව කොටසක් මේකේ තියෙනවා. මොකක්ද අහන්නේ එකෙන්? ඉහත දිබ්බත ප්‍රසාරණය x වලින් ස්වායක්ත පදයක් නොපවතින බවත් පෙන්වන්න. x වලින් ස්වායක්ත පදයක්. ඒ කියන්නේ මොකද්ද? නියත පදයක් නේද? x වලින් ස්වායක්ත පදයක් කියලා කියන්නේ x නැති පදයක්. ඒ කියන්නේ නියත පදයක් පවතින විදියක් නැහැ කියලා. ඒක පෙන්වන්නේ කොහොමද මේකේ? x වලින් ස්වායක්ත පදයක් නොපවතින බව පෙන්වන්න කියලා තියෙනවා. දැන් මේක තමයි දිබත ප්‍රසාරණය. x වලින් ස්වායක්ත වෙන්න නම් මොකද වෙන්න ඕනේ? මේක එක්ස්පොනන්ට් එක බිඳුව වෙන්න ඕනේ. මේක බිඳුව වුණොත් එනවා x වල බිඳුවේ බලය. x වල බිඳුවේ බලය කියන්නේ 1යි. ඒතර නියතේ විතරයි තියෙන්නේ. එහෙනම් මොකද කරන්න ඕනේ? අවශ්‍යතාවය තමයි x වලින් ස්වායක්ත වෙන්න 5r - 14 සමානයි බිඳුව වෙන්න ඕනේ. එහෙනම් r කියන්නේ මොකද්ද මේකේ? 5r කියන්නේ 14 එන r කියලා කියන්නේ 14 over 5. මේක වෙන්න පුළුවන්. මොකද මේක ඔයගොල්ලන්ට පේනවා r සමානයි බිඳුව 1 2 3 4 7ට යන්නේ. ඒක ඉන්ටිජර් එකක්. ධන නිකිලයක්. r කියලා කියන්නේ ධන නිකිලයක්. ෆ්‍රැක්ෂන් එකක් වෙන්න බෑ. දැන් ඔයගොල්ලෝ කැල්කියුලේට් කරාම r කියලා කියන්නේ භාග සංඛ්‍යාවක්. ෆ්‍රැක්ෂන් එකක් කියලා කියනවා. මේක වෙන්න බෑ. මොකද r කියන එක නිකිලයක් වෙන්න ඕන. ධන නිකිලයක් වෙන්න ඕන. ඒකින්ද
x වලින් ස්වායක්ත පදයක් මේකේ නැහැ. පැහැදිලි? ඒක තමයි මේකේ තියෙන ගාන බොහොම ලේසියෙන් ලකුණු ගන්න පුළුවන්. කමෙන්ට්ස් දෙන්න පුළුවන්. AB මාරු කරන්න කවන්නද උත්තර දුන්නට. AB මාරු කරන්න පුළුවන්. ඒක ප්‍රශ්නයක් නෑ. මතක තියාගන්න දැන් මේක ලියන්නේ මේ විදියට NCR A වල R B වල R ඔයගොල්ලෝ මේක මාරු කරොත් ඔයගොල්ලෝගේ ප්‍රකාශනයේ එන්නේ මෙහෙම R සමාන බිඳුවේ ඉඳන් n දක්වා NCR දැන් A වෙනුවට B පාවිච්චි කරන්න ඕන. BR B වෙනුවට A පාවිච්චි කරන කෙන්ද මෙතන 7 minus n minus R this is n minus R. ඔයගොල්ලන්ට පුළුවන් මාරු කරන්න. හැබැයි ඒක කන්ඩිෂන් එකක් තියෙනවා. මම හිතන A level වලට ඒක ඕනේ නැහැ. ඒකින්ද ඔයගොල්ලන්ට පුළුවන් AB මාරු කරන්න. AB මාරු කරනකොට හැබැයි මේ දෙකත් මාරු කරන්න ඕනේ. අපි මේ පේපර් එකෙන් බලමු 8 වෙනි ගාන. සරල රේඛා ගාන 8 වෙනි ගාන. පේපර් එක දිහා ගන්න දානනේ පේපර් එක. මොකද්ද කියන්නේ මේ 8 වෙනි ගානේ? L1 L2 යනු පිළිවෙලින් x plus y සමානයි 4 හා 4x එකතු කිරීම 3y සමානයි 10. සරල රේඛා දෙකක් යයි ගනිමු. P හා Q ප්‍රබින්න ලක්ෂ දෙක L1 රේඛාව මත පිහිටා ඇත්තේ මෙම එක් ලක්ෂයේ සිට L2 රේඛාවට ඇති ලම්බ දුර ඒකක එකක් වන පරිදි. ඒ කියන්නේ රේඛා දෙකක් තියෙනවා. ඒ රේඛා දෙක ඡේදනය වෙනවා. හරි මේක මම ගන්නවා L1 කියලා. මේකේ සමීකරණය දීලා තියෙනවා x එකතු කිරීම y සමානයි 4 කියලා. මේක L2 කියලා ගන්නවා. ඒක 4x 3y සමානයි 10 කියලා දීලා තියෙනවා. රේඛා දෙකක් දීලා තියෙනවා. සමීකරණ දෙක තියෙනවා. ඒ දෙක ඡේදනය වෙනවා. එතකොට මේ දෙක මත ප්‍රබින්න ලක්ෂ දෙකක් තෝරගන්නවා PQ කියලා. මේකේ ඉඳන් මේකට අඳින ලම්බකයත් මේකේ ඉඳන් මේකට අඳින ලම්බකයත් මේ දිග මේකත් එකයි මේකත් එකයි. පැහැදිලි? රේඛා දෙකක් තියෙනවා. ලක්ෂ P1 මත තියෙන ලක්ෂ දෙකක් වෙනස්. P වල ඉඳන් L2 ට අඳින ලම්බකයේ දිග එකයි. Q වල ඉඳන් L2 ට අඳින ලම්බකයේ දිගත් එකයි. ඕනට කියනවා P හා Q වල කණ්ඩාංක හොයන්න කියලා. P හා Q වල කණ්ඩාංක හොයන්න කියලා කියනවා. හරි? Q කියලා කියන්නේ මෙතන. කොහොමද හදාගන්නේ? දැන් ඔයගොල්ලෝ මේකේ සමීකරණය දීලා තියෙනවා x y සමානයි 4 කියලා. මේකේ y කියන්නේ මොකක්ද එහෙමනම්? 4 minus x 4 අඩු කිරීම x. අනිත් එක ඔයගොල්ලෝ දන්නවා සමීකරණය රේඛාවේ සමීකරණය දුන්නාම රේඛාව මත ඕනම ලක්ෂයක් පරාමිතීන් පාවිච්චි කරලා ලියන්න පුළුවන්. දැන් සරල රේඛාව තියෙනවා x y සමානයි 4 කියලා. එහෙනම් y හොයාගන්න පුළුවන් 4 ඍණ x කියලා. මට පුළුවන් මේක මත තියෙන ඕනම ලක්ෂයක් ලියන්න. කොහොමද? t1 x වෙනුවට t1 ගන්න. එහෙනම් y කියන්නේ මොකද්ද? 4 minus t1. අපි මේකට කියනවා පරාමිතීන් පාවිච්චි කරලා රේඛාවක් මත ලක්ෂයක කණ්ඩාංක ලියන විදිය. එහෙනම් අපිට පුළුවන් L1 මත තියෙන ඕනම ලක්ෂයක් ලියන්න පරාමිතියක් පාවිච්චි කරලා x වල කණ්ඩාංකය t1යි y වල කණ්ඩාංකය 4 ඍණ t1යි කියලා. අපි මෙහෙම ලිව්වොත් මේකට ලකුණු 5ක් දෙනවා මේ ගන්න. හරි ලකුණු 5ක් දෙනවා. එහෙනම් කොහොමද මේකේ P වල කණ්ඩාංක මට ලියන්න පුළුවන් දැන් t1යි 4 minus t1. සාධාරණ විදිහට ලියනවා ඕනම පරාමිතියක් ගන්න. t කියලා. ඒතර ලක්ෂය වෙනස් වෙනවා පරාමිතිය අගය වෙනස් වෙනවා. ඒතර p වලදී පරාමිතිය අගය මම ගන්නවා t1 කියලා. ගෙන්ද p වල කණ්ඩාංකය ලියන්න පුළුවන් t1 4 minus t2. ඒ විදිහටම q කියන එක ලියන්න පුළුවන් ඕගොල්ලන්ට t2 මේකේ අගය t2 වෙන්න ඕනේ දැන්. 4 minus t2. ඒතර
රේඛාවක් සමීකරණය දන්නවා නම් ඒ රේඛාව මත ඕනම ලක්ෂ්‍ය ඛණ්ඩාංක පරාමිතියක් පාවිච්චි කරලා ලියන්න පුළුවන්. මේකේ t1 minus t1 x ඛණ්ඩාංකය y ඛණ්ඩාංකය 4 minus t1. එතකොට කොහොමද රේඛාවකට ලක්ෂයක ඉඳන් කොහොමද රේඛාවකට ලක්ෂයක ඉඳන් ලම්බක දුර හොයන්නේ? L2 තමයි මගේ රේඛාව. P1 තමයි P තමයි මගේ ඛණ්ඩාංක ලක්ෂය. මට ඕනේ මෙතන ඉඳන් මෙතනට තියෙන ලම්බක දුර හොයන්න. ඔයගොල්ලෝ දන්න සමීකරණයක් තියෙනවා නේද සිලබස් එකේ? මොකක්ද ඒ? දැන් මෙහෙමනම් තියෙන්නේ මේක තමයි දීලා තියෙන සමීකරණය. අපිට දීලා තියෙන ලක්ෂ්‍ය x0 y0 නම් කොහොමද ලම්බක දුර හොයන්නේ? දැන් මේක රේඛාව තියෙනවා මෙතන ඉඳන් මෙතනට තියෙන ලම්බක දුර ලියන්න ඕනේ. මේක d. d කොහොමද ලියන්නේ? මේක x0 y0 ආදේශ කරන්න ඕනේ. මේක බෙදන්න ඕනේ වර්ගමූල a වර්ගය ධන b වර්ගය කියලා. පැහැදිලි? රේඛාවේ සමීකරණය දන්නවා. ලක්ෂ්‍ය ඛණ්ඩාංක දීලා තියෙනවා. එහෙනම් ලම්බක දුර ලියන්න පුළුවන්. මාපාංක ax0 by0 එකතු කිරීම c බෙදීම a වර්ගය ධන b වර්ගයේ වර්ගමූලය කියලා. දැන් ඔයගොල්ලෝ දන්නවා p ලක්ෂ්‍ය ඛණ්ඩාංක දන්නවා. L2 රේඛාවේ සමීකරණය දන්නවා. එහෙනම් කොහොමද ලම්බක දුර ලියන්නේ? මේ ලම්බක දුර ලියන්නේ කොහොමද? 4යි x වෙනුවට දාන්න ඕනේ ඒකේ ඛණ්ඩාංකය t1. එකතු කිරීම 3යි y කියලා කියන්නේ 4 minus t1. මේක මේ පැත්තට ගත්තොත් ඍණ 10යි. තියෙන්නේ මෙහෙමනේ ax by c සමාන බිඳුව. එතන මේක බෙදන්න ඕනේ මේ සංගුණක දෙකේ වර්ගයන්ගේ එකතුවේ වර්ගමූලයෙන්. ඒ කියන්නේ 4 වර්ගය 16යි 3 වර්ගය 9යි. එහෙනම් වර්ගමූලයෙන් බෙදලා මාපාංකය ගන්නවා. ගත්තාම මොකද වෙන්නේ? මේක දීලා තියෙනවා 1යි කියලා. ලම්බක දුර දීලා තියෙනවා 1යි කියලා. එහෙනම් මේක සමාන වෙන්න ඕනේ 1ට. හරි? දැන් මේක සුළු කරගන්න පුළුවන්. පැහැදිලි? ලක්ෂ්‍ය ඛණ්ඩාංක අපි හොයාගත්ත පරාමිතියක් පාවිච්චි කළා. t1 4යි t1 මේ රේඛාවේ සමීකරණය දන්නවා නම් මෙතන ඉඳන් මේකට තියෙන ලම්බක දුර හොයන්න පුළුවන් මේ සමීකරණය පාවිච්චි කරලා. ඔයගොල්ලෝ කෙලින්ම මේ සමීකරණය පාවිච්චි කරන්න පුළුවන්. එතන ලම්බක දුර තියෙනවා මේ විදිහට. ඒක දීලා තියෙනවා 1යි කියලා. එහෙනම් මේක සුළු කරාම ඔයගොල්ලන්ට පුළුවන් තව සමීකරණයක් ගන්න. බලන්න try කළා මේක සුළු කරාම මේ වගේ සමීකරණයක් එනවා. t1 එකතු කිරීම දෙකේ absolute value එක සමාන වෙනවා 5ට. සුළු කරලා බලන්න ඕන. දැන් මේ කියන්නේ කීයද? 16යි 9යි 25යි වර්ගමූලය කියන්නේ 5යි. එහෙනම් මේක එක 5න් වැඩි කරාම මොකද absolute value of 5 කියලා කියන්නේ 5ම තමයි. ධන සංඛ්‍යාවක මාපාංකය කියන්නේ 1මයි. ඒක මේකෙන් වැඩි කරාම 5යි කියලා එනවා. මේ ටික සුළු කරාම කොට ගන්න පුළුවන් t1 එකතු කිරීම 2යි කියලා. ඒකේ absolute value එක සමාන වෙනවා 5ට. එහෙනම් මොකද වෙන්නේ? දැන් මේක කොහොමද මේකෙන් t1 හොයාගන්න ඕනේ? බලන්න නේද ඒගොල්ලෝ? දැන් තියෙනවා ඔයගොල්ලන්ට අන්තිමද t1 + 2 වල ඇබ්සලියුට් වැලියු එක මාපාංකයේ සමාන වෙලා තියෙනවා 5ට. එහෙනම් මේකේ මාපාංකයේ අඩු කරනකොට මොකද කරන්න ඕනේ ඔයගොල්ලෝ? මේ පැත්තේ ධන හොරින ලියන්න ඕනේ. t1 එකතු කිරීම දෙක සමාන වෙනවා ±5 වලට. පැහැදිලි? මාපාංකය තියෙනවා මෙතන. මාපාංකය අයින් කරනකොට මේ පැත්තේ ±- ගන්න ඕගොල්ලෝ දන්නවා. ඍණ එකේ මාපාංකය කියන්නේත් 1යි, එකේ මාපාංකය කියන්නේත් 1යි. දැන් මේකෙන් අගයන් දෙකක් එනවා නේද t වලට t1 වලට. මොකක්ද එන්නේ? t1 + 2 සමානයි 5යි කියන එකයි. නැත්නම් t1 + 2 කියන එක ඍණ 5යි කියන එකයි. ධනාගයෙන් 1යි ඍණාගයෙන් 1යි. එහෙනම් මේක සුළු කරාම ඔයගොල්ලන්ට එනවා t1 සමානයි 3යි නැත්නම් t1 සමානයි ඍණ 7යි කියලා. අගයන් දෙකක් එනවා. එහෙනම් මොකද වෙන්නේ? එක අගයකින් p ඛණ්ඩාංකය ලැබෙනවා. අනිත් t වල අගයෙන් q ඛණ්ඩාංක ලැබෙනවා. මොකද ලක්ෂ දෙකයි මෙහෙම තියෙන්නේ. ලක්ෂ දෙකයි මෙහෙම තියෙන්නේ. ලම්බකයක් ඇන්දොත් දිග එකක් වෙන. ලක්ෂ දෙකයි. ලක්ෂ කීපයක් තියෙන්න බෑ. දෙකයි තියෙන්නේ. ඒ දෙකට අදාළ පරාමිතීන් අගයන් තමයි මේ තියෙන්නේ. t1 සමානයි 3 සහ t1 සමානයි ඍණ 7යි. අගයන් ඒ කියන්නේ ලක්ෂ ගොඩක් තියෙනවා නම් මේකට එන්න ඕන අගයන් ගොඩක්.
මේක අගයන් දෙකක් එනවා කියලා කියන්නේ මේ වගේ ලක්ෂ දෙකයි තියෙන්න පුළුවන්. ඒතර p වල කණ්ඩාංක හොයන්න පුළුවන් එක t අගයක් ආදේශ කළා q වල කණ්ඩාංකය හොයන්න පුළුවන් අනිත් t අගය පාවිච්චි කරලා. ඔයගොල්ලෝ දන්නවා p වල කණ්ඩාංක අපි ලියලා තිනවා t1 4 t1 q වල කණ්ඩාංක ලියලා තිනවා t2 4 t2. ඔයගොල්ලෝ ගන්න පුළුවන් මේක t1 දෙවෙනි සොලියුෂන් එක ගන්න පුළුවන්. විසඳුම ගන්න පුළුවන් t2 කියලා. ඒතර අගයන් දෙක ආදේශ කරන්න ආදේශ කරාම කණ්ඩාංක ලියන්න පුළුවන් ඔයගොල්ලන්ට ඍණ 7 11 අනිත් එක ලියන්න පුළුවන් 3යි 1යි කියලා. පැහැදිලි? එතන මේ ගානේ ඔයගොල්ලන්ට දුන්නා රේඛා දෙකක්. රේඛා දෙක ඡේදනය වෙනවා. රේඛා දෙකේ සමීකරණ දෙක දීලා තියෙනවා. ඒතර L1 මත පොයින්ට්ස් දෙකක් තෝරගත්තොත් PQ කියලා. ඒතර P වල ඉඳන් මේකට ලම්බකයක් අඳින්න පුළුවන්. Q වල ඉඳන් මේකට ලම්බකයක් අඳින්න පුළුවන්. මේ දිගවල් දීලා තියෙනවා 1යි කියලා. ඔයගොල්ලන්ට කියනවා P සහ Q වල කණ්ඩාංක හොයන්න කියලා. පැහැදිලි? දැන් මොකද කරේ? ඔයගොල්ලෝ දන්නවා සමීකරණය දන්නව නම් මේ රේඛාව මත ඕනම ලක්ෂයක පරාමිතික කණ්ඩාංක ලියන්න පුළුවන්. T මේ සමීකරණය විසඳන්න පුළුවන් y වලට. ඒතර y කියලා කියන්නේ 4 x. එහෙනම් x කියන්නේ t කියලා ගත්තොත් y කියලා කියන්නේ 4 t. එහෙනම් මේක තමයි පරාමිතික කණ්ඩාංක L1 මත තියෙන ඕනම ලක්ෂයක. ඒතර ඔයගොල්ලෝ දන්නවා ලක්ෂයක ඉඳන් රේඛාවකට අඳින ලම්බකයේ දිග හොයන්න පුළුවන් මේ සමීකරණේ. මොකද කරන්න ඕනේ එමුනම්? x0 වෙනුවට t ආදේශ කරන්න ඕනේ, y වෙනුවට 4 t ආදේශ කරන්න ඕනේ. ආදේශ කරාම මේ වගේ සමීකරණයක් එනවා. ලම්බක දුර 1යි කියලා දීලා තියෙනවා. මේක සිම්ප්ලිෆයි කරාම සුළු කරාම ඔයගොල්ලන්ට පෙන්වන්න පුළුවන් absolute value of t1 + 2 සමානයි 5යි. එහෙනම් මේක t1 හොයන්න මාපාංක අගය අඩු කරන්න ඕනේ. එවනම් මේ පැත්තේ ගන්න ඕනේ ±5 කියලා. එතකොට මේකෙන් සමීකරණ දෙකක් එනවා. සමීකරණ දෙක විසඳුවාම t අගයන් දෙකක් එනවා. එතන මේකට t අගයන් දෙක ආදේශ කරාම එකක් එනවා p වල කණ්ඩාංක අනිත් එක එනවා q වල කණ්ඩාංක කියලා. පැහැදිලි? හොඳ ගාණක් මේක. හොඳ ගාණක් try කරලා බලන්න. අපි බලමු 2019 ඊළඟට 9 වෙනි ගාණ වෘත්තයේ ගාණ. ඒ පේපර් එකේම 2019 9 වෙනි ගාන වෘත්තයක ගාන. අපිට දීලා තියෙනවා ඒ ලක්ෂය කියලා එකක් දීලා තියෙනවා. ඒක කණ්ඩාංක දීලා තියෙනවා. ඍණ 7යි 9යි කියලා. වෘත්තයක සමීකරණයක් දීලා තියෙනවා x කියලා. x වර්ගය ධන y වර්ගය ඍණ 4x ධන 6y ඍණ 12 සමානයි බිඳුව කියලා. ඔයගොල්ලන්ට කියනවානේ මේ ලක්ෂය වෘත්තයට පිටින් තියනවා කියලා පෙන්නන්න. වෘත්තයක් තියෙනවා ලක්ෂයක් තියෙනවා. ඔයගොල්ලන්ට පෙන්නන්න ඕනේ මේ a කියන එක වෘත්තයට පිටින් තමයි තියෙන්නේ කියලා. මොකද කරන්න ඕනේ? වෘත්තයට පිටින් තියෙන නම් මොකද අවශ්‍යතාවය? මේකේ කණ්ඩාංක හොයාගන්න කේන්ද්‍රයේ කණ්ඩාංක හොයාගන්න පුළුවන් නේද? වෘත්තයේ සමීකරණය දන්නවා කේන්ද්‍රයේ කණ්ඩාංක හොයන්න පුළුවන්. ඒතර ඔයගොල්ලෝ දන්නවා ඍණ g ඍණ f තමයි කණ්ඩාංක c වල. එක c. දැන් මොකද වෙන්නේ? මේකෙන් හොයාගන්න ඕනේ ඍණ g කියලා කියන්නේ. එතකොට මේකේ එන්න ඕනේ 2i gx + 2i fy කියලා නේද? එතකොට මේක කම්පෙයාර් කරාම ඔයගොල්ලන්ට පේනවා මෙතන දෙකක් ඉතුරු කරගත්තොත් ඍණ 2 තමයි තියෙන්නේ. එතකොට g කියලා කියන්නේ ඍණ 2යි. එතකොට ඍණ ලකුණෙන් වැඩි කරාම ඒක 2 වෙනවා. g කියන්නේ ඍණ 2යි, ඍණ g කියන්නේ ධන 2යි. දැන් මේක ගත්තොත් f කියලා කියන්නේ 2යි 3යි. එතකොට f කියන්නේ 3යි. ඍණෙන් අඩු කරා වැඩි කරාම ඍණ 3යි. පැහැදිලි? සමීකරණය තියෙනවා. මෙතන තියෙනවා 2igx, මෙතන තියෙනවා 2ify. කම්පෙයාර් කරාම සංසන්දනය කරාම g කියන්නේ ඍණ 2යි. හැබැයි මට ඕනේ ඍණ g එකෙන්ද මේක ධන 2 වෙනවා. එතන f කියන්නේ 3යි, මට ඕනේ ඍණ f එකෙන්ද ඍණ 3යි. එහෙනම් මේකේ කණ්ඩාංක එනවා ඔයගොල්ලන්ට 2යි ඍණ 3යි. දැන් ඔයගොල්ලන්ට අරය හොයාගන්න පුළුවන් මේකේ.
අරය හොයාගන්න පුළුවන්. මොකද අරය එන්නේ r කියලා කියන්නේ g වර්ගය ධන f වර්ගය ඍණ c වල වර්ගමූලය. හරි මේවා තියෙනවා සිලබස් එකේ කෙලින්ම පාවිච්චි කරන්න පුළුවන්. දැන් අපි g හොයලා තියෙනවා. f හොයලා තියෙනවා. ආගෙන ආදේශ කරන්න. g වර්ගය කියන්නේ 4යි. f වර්ගය කියලා කියන්නේ 9යි. ඍණ c කියන්නේ කීයද මේකේ? ඍණ 12යි. c කියන්නේ ඍණ 12යි. එකතු කරාම ඍණයි ඍණයි ධන වෙනවා මේක 12යි. ඒකේ වර්ගමූලය ගන්න ඕනේ. හරි? මම මොකද කරේ? g වල වර්ග කරා f වර්ග කරා c කියන්නේ ඍණ 12යි ඍණ c ඕනේ. ඒකින්ද ධන 12ක් වෙනවා. එකතු කරාම මොකක්ද දෙන්නේ මේකේ? 21යි 25යි නේද? 25. ඒ කියන්නේ 5. r සමානයි 5. කියන්නේ මෙතන ඉඳන් මෙතනට තියෙන දිග 5. දැන් ඔයගොල්ලන්ට ඒ වල කණ්ඩාංක දීලා තියෙනවා. ඒ වල කණ්ඩාංක දීලා තියෙනවා. දැන් ඔයගොල්ලන්ට පුළුවන් CA වල වර්ගය හොයන්න. C වල වර්ගය කියලා කියන්නේ මෙතන ඉඳන් මෙතනට තියෙන දිගේ වර්ගය. CA මේ දිග හොයන්න පුළුවන්. කොහොමද? කණ්ඩාංක දෙකක් දන්නවනම් දිග හොයන්නේ x කණ්ඩාංක වල වෙනස අරන් වර්ග කරනවා y වල කණ්ඩාංක වල වෙනස අරන් වර්ග කරනවා වර්ග කරලා එකතු කරලා වර්ගමූලය ගන්න ඕනේ. එතකොට මෙතන තියෙන ඍණ 7 2 ඒකින් ඍණ 7න් දෙකක් අඩු කරලා වර්ග කරන්න ඕනේ. මෙතන තියෙන 9යි 9න් ඍණ 3ක් අඩු කරන්න ඕනේ. ඒක වර්ග කරන්න ඕනේ. වර්ග කරලා වර්ගමූලය ගන්න. පැහැදිලි? x ඩිෆරන්ස් එක කියලා කියන්නේ ඍණ 7 ඍණ 2 ඒ කියන්නේ ර්ණ 7 ඍණ 2 වර්ගය ධන 9 අඩු කිරීම ඍණ 3 ඒ කියන්නේ ධන වෙනවා. එතකොට මෙතනින් එනවා වර්ගමූල 9යි 9 වර්ගය කියන්නේ 81යි. ඍණ 9යි වර්ග කරාම 81යි. මෙතනින් එනවා ඍණ 3 ඍණ කියන්නේ ධන 9යි 3 එකතු කරාම 12යි 12 වර්ගය කියන්නේ 144යි. එතකොට මේ දෙක එකතු කරාම එනවා ඔයගොල්ලන්ට වර්ගමූල 5යි මෙතන 12යි මෙතන 2යි නේද 225 වර්ගමූලය 225 වර්ගමූලය කියලා කියන්නේ 15. ඔයගොල්ලන්ට පේනවා එවනම් මොකද වෙන්නේ CA වර්ගයට වඩා R වර්ගය අඩු වෙලා තියෙනවා. මේකේ CA වර්ගය කියලා කියන්නේ 15යි මේක වර්ග කරලා ගන්න CA කියලා කියන්නේ CA කියලා කියන්නේ 15යි. වර්ගමූලය ගන්නව නම් CA විතරයි එන්නේ. CA කියන්නේ 15. එහෙනම් මෙතන ඉඳන් මෙතන තියෙන දුර 15යි. මෙතන ඉඳන් මෙතන තියෙන එක 5යි. එවනම් මොකද වෙන්නේ? මේ ලක්ෂ්‍ය වෘත්තයෙන් පිට තමයි තියෙන්නේ. මොකද මේකට වඩා R කියන එක අඩුයි. R සමානයි 5. නම් මෙතන ඉඳන් තියෙන මෙතනට 5යි. නමුත් මෙතන ඉඳන් මෙතන තියෙන 15ක්. එහෙනම් ඒ ලක්ෂ්‍යයේ තියෙන වෘත්තයෙන් පිට. වෘත්තය ඇතුළේ තියෙනවා නම් මොකද වෙන්න ඕනේ? R කියන අගය මේ අගයට වඩා වැඩි වෙන්න ඕනේ. වෘත්තය මත තියෙනවා නම් මේ දෙක සමාන වෙන්න ඕන. හරි දැන් පළවෙනි කොටස කරා. වෘත්තයේ පිටින් තමයි තියෙන්නේ. එහෙනම් මොකද කියන්නේ? ඊළඟ කොටසෙන් කියනවා x සමාන බිඳුව වෘත්තය මත වූ ඒ ලක්ෂයට ආසන්නතමයි ලක්ෂයේ කණ්ඩාංක හොයන්න කියලා. උදේ වෘත්තයට ආසන්නම ලක්ෂයේ ඒ වලට නම් p කියන එකේ කණ්ඩාංක හොයන්න කියලා කියනවා ඔයගොල්ලන්ට. කොහොමද ඒක හදන්නේ? මොකද කියන්නේ x සමාන බිඳුව වෘත්තය මත වූ ඒ ලක්ෂයට ආසන්නතම ලක්ෂයේ කණ්ඩාංක සොයන්න. වෘත්තය මත තියෙන්නත් ඕනේ ඒකට කිට්ටු වෙන්නත් ඕනේ. නම් මෙතන වෘත්තය මත තියෙන්නේ නම් p තමයි මෙතන කිට්ටුම ලක්ෂය. ඔයගොල්ලෝ දන්නවා වෘත්තයේ ඉඳන් අඳින ඕනම ලයින් එකක් මේකට ලම්බක වෙනවා. පැහැදිලි ලම්බක වෙනවා. ඒකින්ද මේ ලක්ෂයේ කණ්ඩාංක හොයන්න ඕනේ. කොහොමද මේ කණ්ඩාංක හොයන්නේ? ඒතර මේ ලක්ෂය දීලා තියෙනවා ඍණ 7යි 9යි කියලා C කියන කණ්ඩාංකය තියෙනවා 2යි ඍණ 3යි කියලා P ලක්ෂයේ කණ්ඩාංක අපි ගත්තොත් XY කියලා අපිට මේ XY හොයාගන්න ඕනේ. දැන් ඔයගොල්ලෝ දන්නවා මෙතන ඉඳන් මෙතනට තියෙන දුර 5යි නේද? මෙතන ඉඳන් මෙතන සම්පූර්ණ දුර 15යි. එහෙනම් මෙතන ඉඳන් මෙතනට තියෙන දුර 10යි. පැහැදිලි? අරය 5යි CA කියන්නේ 15යි 5ක් අඩු කරාම එහෙනම් මේක එනවා 5ක් කියලා. එහෙනම් අපිට අනුපාතය ලියන්න පුළුවන් CP over PA. මොකද වෙන්නේ? මේ අනුපාතය ගත්තොත් මේක බෙදීම මේ කැල්ල. මේක 5යි මේක 10යි. ඒ කියන්නේ එකට 2යි නේද? අපිට ලියන්න පුළුවන් CP PA කියලා කියන්නේ එකට
දෙකට බෙදෙන අනුපාතය. දැන් කණ්ඩායම් ලියන්න පුළුවන් බොහොම. ඔයගොල්ලෝ තියෙන ෆෝමියුල එකක්. ඒක උගන්වනවා නේද ඔයගොල්ලෝ? උගන්වනවා නේද බෙදෙන අනුපාතය? එහෙනම් p ලක්ෂයේ කණ්ඩායම් ලියන්න පුළුවන්. දැන් කණ්ඩායම් දන්නවනේ ANC වල කොහොමද ලියන්නේ x කියන එක. මෙතන දැන් බෙදෙන්නේ 1:2 අනුපාතය. නෑ. මෙතන තියෙන කණ්ඩායම්කය 1කින් වැඩි කරන්න ඕනේ. මෙතන තියෙන කණ්ඩායම්කය 2කින් වැඩි කරලා බෙදන්න ඕනේ. එක එකතු කිරීම 2කින්. එහෙනම් 1 වැඩි කිරීම -7 එකතු කිරීම 2 වැඩි කිරීම 2. බෙදෙන අනුපාතය 1:2යි. ඒකෙන්ද 1යි 2යි එකතු කරන්න ඕනේ. දැන් බලන්න සුළු කළා මොකද වෙන්නේ කියලා. මේක -7යි මේක 4යි. බෙදන්න ඕනේ 3. පැහැදිලි? ඍණ 7න් 4ක් ඍණ 7ට 4ක් එකතු කරාම ඍණ 3යි 3ෙන් බෙදුවාම ඍණ 1යි එන x කණ්ඩායම්කය එනවා ඍණ 1යි කියලා. ඒ විදිහෙන් පුළුවන් y කණ්ඩායම්කය හොයන්න. ඕල්ල මෙතන y කණ්ඩායම්කය 1කින් වැඩි කරන්න ඕනේ. එකතු කරන්න ඕනේ මෙතන කණ්ඩායම්කය 2කින් වැඩි කරලා. කියන්නේ ඍණ 3. බෙදන්න ඕනේ ආයේ 1යි 2යි එකතු කරලා බෙදෙන අනුපාතය. උදේ කීයද එන්නේ? y සමානයි 9යි මෙතනින් ඍණ 6යි මෙතන 3යි. එතන 3 බෙදීම 3යි. ඒ කියන්නේ 1යි. එහෙනම් p ලක්ෂයේ කණ්ඩායම මොනවද එන්නේ? p ලක්ෂයේ කණ්ඩායම උගන්ට ලියන්න පුළුවන්. x වල කණ්ඩායම්කය ඍණ 1යි y වල කණ්ඩායම්කය 1යි. පැහැදිලි? බොහොම ලේසියි මේ ගණන්. මම ගණන් අමාරුයි නම් ඩිග්‍රී 5ක් කරන්නේ නෑ මගේ ලයිෆ් එකේ. මොකද එච්චරට අමාරුයි. උපාධි 5ක් උපය ගන්නවා කියන්නේ ලේසි වැඩක් නෙමෙයි. මම දන්නවා ගණිතය හරිම ලේසි. හරියට කරනවා නම් මම ඒක ගොඩාක් එන්ජොයි කරනවා. මම ළමයින්ට උගන්වනකොට කියනවා මට ලෝකේ තියෙන ලස්සනම ලෝක දෙකක් තියෙනවා. එකක් ගණිතය අනිත් එක මගේ ෆැමිලි එක කියලා. මම ගොඩාක් එන්ජොයි කරන දෙක තමයි මගේ ෆැමිලි එකයි ගණිතයයි. හරිද? එච්චර ලේසි. ඔයගලන්ට පුළුවන් පුතේ දුවේ මෙහෙම ලක්ෂයේ කණ්ඩායම්ක මේකට ආදේශ කරලා ධන වෙනවා නම් එළියේ ඍණ වෙනවා නම් ඇතුලේ බිඳුව වෙනවා නම් මත එක පාවිච්චි කරන්න පුළුවන්. හරි? ඉතින් මම විශ්වවිද්‍යාල ආචාර්යවරයෙක් මම A level කරන ගුරුවරයෙක් නෙමෙයි. මම හිතනවා මට A level කරන ගුරුවරයෙක් තරම් මේ සිලබස් එක ගැන ලොකු අදහසක් නැහැ. මම හිතනවා මම ගොඩක් කාලයට සාධාරණයක් කරා කියලා. මම ගොඩක් උගන්වලා තිනවා. මම හිතනවා මට එක්ස්පීරියන්ස් එක මම මෙතන පාවිච්චි කරා කියලා. පුතාලා දුවලට මම කියන්නේ A level කියන්නේ ජීවිතේ කඩවීමක් තමයි. ඒකට බය වෙන්න ඕනේ නැහැ. වැඩ කරලා තියෙනවා නම් බය වෙන්න ඕනේ නැහැ. බොහොම රිලැක්ස් වෙන්න. රිලැක්ස් වෙලා ගණන් මේ දවස්වල හදපු ගණන් ටිකක් හදලා බලන්න. තීර චුට්ටක් බලා ගන්න. එතකොට පුළුවන් බොහොම ලේසියෙන් මේක ජය ගන්න. මොකද අපි පේපර්ස් මාක් කරනවා දැන් අවුරුදු ගාණක්. ඉතින් දරුවෝ ඉන්නවා සමහරකට එක වචනයක් ඉලක්කමක් කපන්න නැතුව උත්තර ලියලා තියෙනවා. ලකුණු 100ෙන් 100යි. ඉතින් ළමයි ගොඩක් ඉන්නවා. අපි බලන පේපර්ස් වල ගොඩක් ළමයින්ට දරුවන්ට ලකුණු තියෙනවා. ඒ වගේම බින්දු තියෙන ළමයිනුත් කීප දෙනෙක් ඉන්නවා. ඉතින් මම කියන්නේ රිලැක්ස් වෙන්න. රිලැක්ස් වෙලා Taman දැන් පාඩම් කරලා තියෙන්නේ, Taman ලෑස්ති වෙලා තියෙන්නේ, Tamanට ගණන් හදන්න පුළුවන් නම් Tamanට බොහොම ලේසියෙන් ඒකක් ගන්න පුළුවන්. මම හිතන ඒක ජය ගන්න ඔයගොල්ලන්ට ශක්තිය, ධෛර්යය, වාසනාව ලැබෙන්න කියලා මම ප්‍රාර්ථනා කරනවා. ඒ වගේම ඔබ සියලු දෙනාම සුබ රාත්‍රියක් මම ප්‍රාර්ථනා කරනවා. බොහොම ස්තුතියි. බොහොම ස්තුතියි. ආචාර්ය උපාධිය ප්‍රමුඛව උපාධි 5ක් තමන්ගේ ජීවිතයේදී තමන් සන්තක කරගෙන ඉගෙන ගැනීම, විශේෂයෙන්ම තමන් ප්‍රිය කරන තමන්ගේ විෂය වන ගණිතය ප්‍රියජනකම අත්දැකීම බවට, විනෝදාංශය බවට පත් කරගත්ත රුහුණු විශ්වවිද්‍යාලයේ ගණිත අධ්‍යයන අංශයේ හිටපු අංශාධිපති ජ්‍යෙෂ්ඨ කතිකාචාර්ය ආචාර්ය අජිත් මෙල් ආචාර්යතුමන් තමයි දරුවනේ අද මේ අධ්‍යාපන අමාත්‍යාංශය මෙහෙවන 100%ක්ම ඔබව ශක්තිමත් කරන නෙස්ටමෝඩ් බලගන්වන මේ සම්මන්ත්‍රණ මාලාවේ ආරම්භක සම්මන්ත්‍රණය මේ විදිහට මෙහෙවන ලද්දේ. අපි අවසන් නැහැ, විනාඩි කිහිපයක් තියෙනවා. අපිත් එක්ක ඉන්න අනෙකුත් සම්පත්දායකයා කොළඹ රාජකීය විද්‍යාලයේ ආචාර්ය ශර්ලි තිත්තවැල්ල ආචාර්යතුමන් ඔබට තවත් පුංචි වටිනා කාරණා කිහිපයක් මේ අවසන් මිනිත්තු කිහිපේ ඔබ හමුවේ තබන්නටයි සූදානම් වෙලා ඉන්නේ. අපි ආරාධනා කරනවා එතුමන්ටත් එකතු වෙන්නට කියලා. දුවේ පුතේ, මම දැන් ඔයගොල්ලන්ට දෙන්න හදන්නේ පොඩි ගණන් 4ක්. අපි උපකල්පනය කරනවා ෆස්ට් පාර්ට් එකට මේ ගණන් 4 එන්න පුළුවන් වේවි කියලා. අපි දන්නේ නැහැ ඇයිද කියලා.
සාමාන්‍ය ක්‍රමයට එහා ගියපු ඔගොල්ලන් කලින් හදලා නැති ගණන් 4ක් මම දැන් බෝඩ් එකේ දානවා. ඔගොල්ලන් මේ ටික ලියා ගන්න පොඩි ගණන් 4ක් අපි ලබන සතියේ මේවා ඩිස්කස් කරමු. ඔගොල්ලන්ට පුළුවන් සතියක් පුරාවට මේ ගණන් 4 හදන්න යාළුවොත් එක්ක ෂෙයා කරගන්නත් පුළුවන් කොහොමද මේ ගණන් 4 හදන්න කියලා. පොඩි දේවල් තියෙන්නේ හොඳම සිද්ධාන්ත කරුණු අවබෝධ වෙන්න අවශ්‍ය නිසායි මේ ගණන් 4 මම ඔයගොල්ලන්ට යෝජනා කරන්නේ. පළවෙනි ගාන මම ගණිත අභ්‍යයනයේ ගානක් තමයි යෝජනා කරන්නේ. ඒක මම මෙහෙම ලියනවා පුතේ. සිග්මා r සමානයි 1 ඉඳන් 2n තෙක් r. සිග්මා r සමානයි 1 ඉඳන් 2n තෙක් r සමානයි කියලා පෙන්වන්න ඕන 2n වර්ගය ධන nට. ගණිත අභ්‍යයන මූලධර්මයේ පාවිච්චි කරලා r සමානයි 1 ඉඳන් 2n තෙක් r කියන ශ්‍රේණියේ අගය 2n වර්ගය ධන nට සමාන බව සාධනය කරන්න ඕන. මේක තමයි පළවෙනි ගාන. ඔයගොල්ලන්ට මතකයි අපි හුරුයි අපිට මෙතන n තෙක් හදනවා හුරුයි. අද මම පොඩ්ඩක් වෙනස් කරා මෙතන 2n දැම්මා. එතකොට පොඩි වෙනසක් තියෙනවා. try කරන්න බලන්න මොකද වෙන්නේ කියලා. මේ ගාන හදන්න ඕන ගණිත අභ්‍යයන මූල ධර්මයෙන්. ගණිත අභ්‍යයන මූල ධර්මයෙන්. right? ගණිත අභ්‍යයන මූල ධර්මයෙන්. මේ තමයි පළවෙනි ප්‍රශ්නේ. දෙවෙනි එක මම ලියන්නම්. දෙවෙනි එක ලිමිට්ස් ගානක්. මේ හැම ගානක්ම මතක තියාගන්න පුතේ හැම ගානක්ම අපේ සිලබස් එකේ තියෙන ඒවා. අපේ සිලබස් එකේ දැනුමින් අපිට හදන්න පුළුවන් ඒවා. මෙන්න දෙවෙනි ගාන ලිමිට්ස් x යද්දින් බිඳුවට x ඍණ sin x බෙදීම x ඝනය සමානයි. මම උත්තරෙත් දෙන්නම් 6න් 1 බව සාධනය කරන්න ඕන. සීමාන්තික අගය මෙන්න මේ ත්‍රිකෝණමිතික ශ්‍රිතයේ x ඍණ sin x බෙදීම x ඝනය උත්තරේ 6න් 1 බව පෙන්වන්න ඕන. x බිඳුව කරා එළඹෙන්දින් අපේ විෂය නිර්දේශය තුල තියෙන ගණන් තමයි මේ තියෙන්නේ. තව ගණන් දෙකක් තියෙනවා. මම තුන්වෙනි ගාන දෙන්නම්. ත්‍රිකෝණමිතික සමීකරණ ගානක්. ඍණ 3.5 ධන 3.5 කොටුවරහන්. ඔයගොල්ලන් දන්නවා කොටුවරහන් දාන්නේ ඇයි කියලා. සංවෘත ප්‍රාන්තර මෙන්න මේ වසම තුල මට ඕන වෙනවා sin x සමානයි x බෙදීම 10 සමීකරණයෙහි විසඳුම් ගණන. විසඳුම් නෙමෙයි ඕන විසඳුම් ගණනයි ඕන. පැහැදිලිද? ඍණ 3.5 ධන 3.5 කොටුවරහන් ඒ කියන්නේ සංවෘත ප්‍රාන්තරයේ තුල ඒ වසම තුල sin x සමානයි x බෙදීම 10 සමීකරණයෙහි විසඳුම් ගණන ඕන. විසඳුම්ද ඕන විසඳුම් ගණනද ඕන. විසඳුම් ගණන ඕන. අපි යමු ඊළඟ ගානට. අන්තිම ගාන. මේක ශේෂ ප්‍රමේය සාධක ප්‍රමේය ගානක්. මේ ගාන මම යෝජනා කරන්නේ මං හිතනවා ඔගොල්ලන් මේ ගාන හදලා නැතුව ඇති කියලාමයි මට හිතෙන්නේ මේ වගේ ගානක්. අපි හිතමු මෙන්න මෙහෙම එකක්. මම ලියනවා මම පළවෙනි ගාන මකලා ලියන්නම් පුතේ. ගණන් 4ක් දෙනවා. ඔගොල්ලන්ට පුළුවන් මට කියන්න අමතකුණා මේ ගණන් 4 අපේ මේ තියෙන WhatsApp group එකට ආන්සර්ස් පුළුවන් තරම් ඉක්මනට එවන්න. අද වුණත් පුළුවන්. මේ ගොල්ලන්ගෙන් පළවෙනි මං හිතන්නේ 20 දෙනා තෝරනවලු නෙස්ටමෝල්ට ආයතනේ. ඉතින් ඒගොල්ලන්ට තෑගිත් හම්බෙනවලු. අපි යෝජනා කරනවා පුළුවන් තරම් ඉක්මනට එවන්න. අද වුණත් පුළුවන්. මෙන්න පුතේ අන්තිම ගාන මම දෙන ශ්‍රිතයක් තියෙනවා fx කියලා. f කියලා ශ්‍රිතයක් තියෙනවා fx. එයාගේ ප්‍රතිබිම්බය දෙනවා මෙන්න මේ විදිහට. ax ඝනය ධන bx වර්ගය ඍණ දෙවාරයක් x ධන 1. මෙන්න මම සංගුණක දෙකක් දීලා තියෙනවා නොදන්නා සංගුණක දෙකක් අඥාත දෙකක්. ඒ සංගුණක දෙක විශේෂයෙන් මම කියනවා මෙන්න මෙහෙම
මේ සංගුණක අයිති වෙන්නේ Q කුලකයට. Q කියන්නේ කවුද? පරිමේය සංඛ්‍යා කුලකයටයි අයිති වෙන්නේ. එතකොට ax ඝනය ධන bx වර්ගය ඍණ දෙවාරයක් x ධන 1 ඒකමා b අයත් වේ Q යයි ගනිමු. යයි ගනිමු. ඕක තමයි ශ්‍රිතය. ගාන මෙන්න මෙහෙමයි. අපිට දීලා තියෙනවා 3x අඩු කිරීම වර්ගමූල 2 යන්න fx හි සාධකයක් නම් ඒකමා b අග යන්න. ආයි කියනවා මම 3x අඩු කිරීම මූල 2 යන්න fx හි සාධකයක් නම් ඒකමා b අග යන්න. මෙච්චරයි දත්තේ තියෙන්නේ. හොඳට හිතන්න AB කියන්නේ තාත්වික සංඛ්‍යා නෙමෙයි AB කියන්නේ පරිමේය සංඛ්‍යා Q. එහෙනම් මේ தත්ත්වය යටතේ මේ දත්තේ විතරයි දීලා තියෙන්නේ fx සාධක හොයන්න ඕන. A9 f x ඍණ 1 විශාලයි හෝ සමානයි බිඳුව විසඳන්න. ඔන්න ඕක කරන්නත් ඕන. එහෙනම් හතරවෙනි ප්‍රශ්න විදිහට මේ ප්‍රශ්නේ මම යෝජනා කරනවා. මම ආයෙ වතාවක් අන්තිමට කියවන්නම්. f කියලා ශ්‍රිතයක් තියෙනවා. එයාගේ ප්‍රතිබිම්බය දීලා තියෙනවා fx ax ඝනය ධන bx වර්ගය ඍණ දෙවාරයක් x ධන 1 ඒකමා b මම අඳුනනවා q කියලා. q කියන්නේ පරිමේය සංඛ්‍යා. 3x අඩු කිරීම වර්ගමූල 2 යන්න fx හි සාධකයක් නම් ඒකමා b අග යන්න. එනයින් f x ඍණ 1 විශාලයි හෝ සමානයි බිඳුව විසඳන්න. හොඳයි. මේ ගණන් හතර පුතේ එහෙනම් අපි ලබන සතියේ මේ වගේ විසඳුම් එක්ක හම්බ වෙමු. ඔයගලන්ට සුබ රාත්‍රියක්. ස්තුතියි. බෙහෙවින් ස්තුතිවන්ත වෙනවා කොළඹ රාජකීය විද්‍යාලයේ ආචාර්යතුමා ශර්ලි තිත්තවැල්ල මහත්මයා තමයි ඔබට ඔබේ විෂයට අදාළ ගැටලු 4ක් ඉදිරිපත් කළේ. ඔබට පුළුවන් මේවට විසඳුම් සපයන්නට ප්‍රකාශ කළ ආකාරයට ඒ වගේම බලාපොරොත්තු වෙනවා අධ්‍යාපන අමාත්‍යාංශය හරහා ඔබට මේ ප්‍රශ්න 4 ගැටලු 4ක් විදිහට ඉදිරිපත් කරන්නට. ඒවට විසඳුම් ලබා දෙන්න ඔබ සමහරවිට ටිකක් කලබල වෙන්නේ නැති සර් කිව්වේ WhatsApp group එක හරහා සම්බන්ධ වෙන්නට කියලා. ඔබ Zoom meeting හරහා app එක හරහා තමයි සම්බන්ධ වෙලා ඉන්නේ මේ වෙලාවේදී මේ online seminar එකට. ඒ නිසා ඒ register වෙච්ච ආකාරයට කලබල වෙන්න දෙයක් නැහැ. ඒ විදිහටම පිළිතුරු එවන්න තමයි තියෙන්නේ. එමනම් අද සම්මන්ත්‍රණය මේ විදිහට අවසන් කරන අතරතුර අපි කියන්නට ඕනි පුතේ 100%ක්ම ඔබ සූදානම් කරන්නට අධ්‍යාපන අමාත්‍යාංශය සමග අත්වැල් බැඳගෙන නෙස්ටමෝල්ට බල ගන්නවන මේ සම්මන්ත්‍රණ මාලාව සූදානම්. ඒ නිසා අඛණ්ඩවම අපිත් එක්ක රැඳී සිටින්නට කියලා ආරාධනා කරනවා. ඒ වගේම විශේෂයෙන් මතක් කරන්නට ඕනේ ඔබට දැන් ඔබ ඔන්ලයින් මේ සම්මන්ත්‍රණයට සම්බන්ධ වෙනකොට සමහර වෙලාවට සම්මන්ත්‍රණය සෙමිනා එක පටන් ගෙන තිබුණා වෙන්න පුළුවන්. මුල් කොටස් හෝ යම් ආකාරයකට මගහැරුණා නම් ඒ අතරතුර ඔබ මේ පාඩම් මාලාවත් එක්ක ගෙදර ඉඳලා එකතු වෙලා ඉන්නකොට සමාලාට පුංචි අවට තියෙන සද්ද බද්දත් එක්ක පොඩි කොටස් වල මගහැරීම් වුණා නම් කලබල වෙන්න එපා. අධ්‍යාපන අමාත්‍යාංශයේ වෙබ් අඩවියට මේක ඇතුළත් කරායින් අනතුරුව ඔබට ඒ ලින්ක් එක අපි එවන්නට කටයුතු කරනවා. ඊට පස්සේ ඔබට නැවත මේක පරිශීලනය කරන්නට පුළුවන් කියන එක දෑබර දූපතුන් සියලු දෙනාටම අපි මේ මොහොතේදී මතක් කරනවා. ඒ වගේම ඔබ සඳහා අද එකතු වෙලා සිටි ඔබ සඳහා වන ගණිත විෂය සඳහා වන සංයුක්ත ගණිතය සම්බන්ධයෙන් වන මීළඟ සම්මන්ත්‍රණය පැවැත්වෙන්නේ සැප්තැම්බර් 2 වෙනිදා. ඒ කියන්නේ පොයේ දවසට පහුවදා බදාදා රාත්‍රී 7 සිට 9 දක්වා. ඒ සඳහා වන සම්මන්ත්‍රණය මෙහෙවන්නට කැලණි විශ්වවිද්‍යාලයේ ජ්‍යෙෂ්ඨ කතිකාචාර්ය NGA කරුණාතිලක ආචාර්යතුමන් කතිකාචාර්යතුමන් සහභාගී වෙන බවත් මේ මොහොතේදී මතක් කරන්නට ඕනේ. එහෙමනම් අපි සමුගන්නට සූදානම් වෙන්නේ. අපි ස්තුතිවන්ත වෙනවා අද එකතු වුණු සම්පත්දායකින් දෙපළටම විශේෂයෙන්ම ඊටාම වැදගත් රුහුණු විශ්වවිද්‍යාලයේ ගණිත අධ්‍යනාංශයේ හිටපු අංශාධිපති ජ්‍යෙෂ්ඨ කතිකාචාර්ය ආචාර්ය අජිත් දමෙල් කතිකාචාර්යතුමනි, ඒ වගේම කොළඹ රාජකීය විද්‍යාලයේ ආචාර්ය ශර්ලි තිත්තවැල්ල ආචාර්යතුමනි, ඔබතුමන්ටත් බෙහෙවින් ස්තුතිවන්ත වෙනවා. එතුමන් කියපු කතාවකින්ම අපි 100%ක් ඔබ සූදානම් කරබන නෙස්ටමෝල්ඩ් බලගන්වන මේ උසස් පෙළ 2020 සඳහා ඒ ආසන්නය දක්වා සැප්තැම්බර්
අග දක්වා පැවැත්වෙන මේ අඛණ්ඩ සම්මන්ත්‍රණ මාලාවේ පළවෙනි සම්මන්ත්‍රණය අවසන් කරන්න සූදානම්. එතුමා කීවා තමන්ගේ ජීවිතයත් ඒ වගේම තමන්ගේ විෂයත් තමන් සතුටු වෙන කාරණා දෙක එන්ජොයි කරනවා කියලා. ඇත්තරම විෂය මොකක් වුණත් අධ්‍යාපනය ඉගෙනීම ලෝකයේ තියෙන වටිනාම විනෝදාංශය බවට අපට පත් කරගන්න පුළුවන් නම් සතුටින්, සැහැල්ලුවෙන්, මානසික සුවයෙන්, කායික මානසික සමබරතාවයෙන් ඔබට මේ අභියෝගයට මුහුණ දෙන්නට පුළුවන් වේවි. අපේ ප්‍රාර්ථනයත් නෙස්ටමෝල් සහ අධ්‍යාපන අමාත්‍යාංශයේ ප්‍රාර්ථනයත් ඔබට ඒ සඳහා කය මනස දෙකෙහිම ශක්තිය ලැබේවා යන්නයි. හමු වෙමු ලබන සම්මන්ත්‍රණ මාලාවේදී. සුබ රාත්‍රියක්.